තෙරුවන් සරණයි සුබෝදෑසනක් පින්වත් ඔබ හැම දෙනාටම ප්‍රායෝගිකව ජීවිතයේ බුදුදහමින් සොයා යන හෝරාවක් අපි මෙලෙස ආරම්භ කරනවා අදත් සිකුරාදා උදෑසන සුපහන් ජීවිතයේ වැඩසටහනින්. ඉතින් අද දවසෙත් ඔබට ඔබේ ජීවිතය කියා දෙන්න ඒ බලාපොරොත්තු ඇතිව මේ වැඩසටහන ආරම්භ කරනවා. බෞද්ධ රූපවාහිනී පළමු මැදිරියේ සිට එදා කුසල ධම්මනායක හිමිපාණන් වහන්සේගේ සංකල්පයක් අනුව ආරම්භ කළ බෞද්ධ රූපවාහිනී නාලිකාවේ පළමු රූපවාහිනී මැදිරි පරිශ්‍රයමය. ඉතින් ඔබ මේ වැඩසටහන ආරම්භයට පෙර ආතෝ දකින්නට ඇති අපේ සංවේගය පළ කිරීමක්, නිවන් සුව ප්‍රාර්ථනා කිරීමක්, ඒ වසර 13ක අඛණ්ඩ බෞද්ධ රූපවාහිනී විකාශයටත් පෙර ආතුව සම්බෝධි විහාරස්ථානයේ ඇසුරු කරමින් විශේෂයෙන්ම බම්බලපිටිය සිරි වජිරාරාම විහාරස්ථානයේ ඇසුරු කරමින් එකී සංඝ පරපුරේ ඒ සමාජිකත්වයේද කලක ලබා ගනිමින් ඉන් අනතුරුව මේ සමාජයේ මෙහෙවරටද එක් වෙමින් බෞද්ධ මාධ්‍යාලය නගා සිටවන්නට අප්‍රමාණ ශක්තියක් කුසල ධම්මනායක හාමුදුරන්ට එක්කල ඒ වගේම අපටත් කොයිතරම් උගතෙක් බුද්ධිමතෙක් වුණත් නිහතමානී කමින් එතරම්ම පොහොසත් මිනිසෙක් අපි සම්බෝධි විහාරස්ථානයේ දැකලා තිබුණේ නැහැ. ඉතින් 2012 වසරේ ඉඳලා කුසල ධම්මනායක ස්වාමීන් වහන්සේ ආරම්භ කළ මේ මහා ප්‍රයත්නය සාර්ථක කරගන්න 2012 කියලා මා අදහස් කළේ බෞද්ධ මාධ්‍යාලය 2007 වසරේ ආරම්භ කරලා ඉන් අනතුරුව 2012 වසර වෙද්දී අපට පුළුවන්කම ලැබුණා මහා පින්කම් සංවිධානය කරන්න. ඉතින් මේ පින්කම් වලටත් ලොකු සහයෝගයක් දායකත්වයක් එක්කලා මේ අපි ඉන්න මැදිරියෙත් බොහෝ වැඩසටහන් වලට එතුමන් සහභාගී වුණා. විශේෂයෙන්ම බෝසත් සිරිත වැඩසටහනින් අපත් සමගින් බොහෝ වැඩසටහන් වලට එතුමන්ද සහභාගී වුණා. ඉතින් කේ මාරිසිරි ගුරු පියාණන් ඊයේ දවසේදී ජීවිතයෙන් සමුගත්තා. ඉතින් අපි එතුමන්ට මේ වෙලාවේ නිවන් සුව ප්‍රාර්ථනා කරනවා. මේ අවස්ථාවක් කරගන්නවා සුපහන් ජීවිතයේ නිෂ්පාදන කණ්ඩායම එතුමන්ට ඒ ශෝකය පළ කරන්න, ඒ වගේම ඒ නිවන් සුව ප්‍රාර්ථනා කරන්න. එහෙමනම් අපි පින්බර මේ උදෑසන අද දවසේදී සුපහන් ජීවිතය වෙනුවෙන් වැඩම කොට වදාළ අපේ ගෞරවනීය ස්වාමීන් වහන්සේ පිළිගනිමු. බත්තරමුල්ල පන්නිපිටිය පාරේ සිරි සුදස්සනාරාම සදහම් සෙනසුනේහි ගරු අනුශාසක ආචාර්ය පූජනීය මිරිස්සේ ධම්මික අපේ හාමුදුරුවෝ. අදත් මේ මග ඔබට අපට කියා දෙන්න වැඩම කොට වදාලා අවසරයි අපේ හාමුදුරුවනේ. සාදු සාදු සාදු. උදෑසනින් සම්බෝධි විහාරස්ථානයට ආව මේ පින්වතුන් ඊටාම ශ්‍රද්ධාවෙන් පින්කමට දැන් වාඩි වෙලා සම්බන්ධ වෙලා ඉන්නවා. මොරටුව මෝල්පේ පදිංචි ලිලානි පත්මසිරි ප්‍රනාන්දු මහත්මිය, පී දමිත් ලලන්ත ප්‍රනාන්දු පුතණුවන්, පී මනුෂා මුතුමාලි ප්‍රනාන්දු දියණිය, බී ලක්ෂිත උදයංග පුතණුවන් ඇතුළු ඒ පවුලට සම්බන්ධ ඥාති හිත මිත්‍රාදී පිරිස අද මේ වැඩසටහන වෙනුවෙන් ස්වකීය දායකත්වයෙන් කටයුතු කරනවා. අපි ආරාධනා කරමු ඒ පින්වතුන්ට ප්‍රථමයෙන් ලෞතර බුදුරජාණන් වහන්සේ උදෙසා මල් පූජාවන් සිදු කරන්න. ඉන් අනතුරුව දේශකයන් වහන්සේට දහත් වටිය පිළිගන්වා ආරාධනා කරන්න. සාදු සාදු සාදු. සාදු සාදු සාදු. දහත් වටිය පිළිගන්වා ආරාධනා කිරීමත් දැන් සිදු වෙනවා. සාදු සාදු සාදු. අද මාතෘකාව පිළිබඳව අවධානය යොමු කරද්දී සරල අපේ සාමාන්‍ය ජීවිතය තුළ අපි ඕනෑතරම් පන්සිය සමාදන් වෙනවා, බුදු ගුණ සජ්ජායනා කරනවා, බෝධීන් වහන්සේ වන්දනාමාන කරනවා, මල් පහන් පූජා කරනවා. මේ සෑම බුද්ධ පූජාවක් සිදු කරන මොහොතකම අපි බුදුරජාණන් වහන්සේ සිහිපත් කරනවා. ඒ වචනයෙන් අපි බුදුජාණන් වහන්සේ සිහිපත් කරමින් ඉතිපිසෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ කියන ගාථාව අපේ ජීවිතේ පුංචි කාලේ ඉගෙන ගත්ත මේ ගාථාව අද අපි වැඩිහිටියන් බවට පත් වෙලා ඔබ තමන්ගේ ජීවිතයේ ඒ වයෝ වෘද්ධ අවධිය ගත කරනවා, සඳහා සමය ගත කරනවා. අපි බලාගෙන ඉන්න පුංචි දරුවෝ මේ ගාථාව පාඩම් කරලා පාසලේදී කොයිතරම් තමන්ගේ ගුරුවරයාට කියලාද, අපි පන්සල් ගියහම කොයිතරම් බෝධීන් වහන්සේ වන්දනා කරනකොට බෝධිය වටේ ගමන් කරද්දී පැදකුණු කරද්දී මේ ගාථාව සජ්ජායනා කළා ඇද්ද? බුදු ගුණ තමයි මේ උතුම් ගාථා රත්නයේත් සඳහන් වෙන්නේ. එහෙමනම් මේ පවසන
මුවින් පවසන මේ බුදු ගුණය අපි කොයිතරම් අපේ හදවතින් ක්‍රියාත්මක කරනවද? බුදුජාණන් වහන්සේ කියන්නේ අපට මහා ආදර්ශ සම්පන්න විශ්වයක් හා සමානව අපිට අපේ ජීවිතයේට ඒ උන්වහන්සේගේ ආදර්ශයන් සමීප කරගන්න පුළුවන්කම ලැබෙනවා. ඒ බුදුගුණ අපේ ජීවිතයට සම්බන්ධ කරගත්තොත් අපිට කොයිතරම් අපේ ජීවිතය සාර්ථක කරගන්න පුළුවන්කම ලැබෙනවද? ඒ කියන්නේ අපි ඇත්තටම එහෙමනම් මේ බුදුගුණ අපේ ජීවිතයට සම්බන්ධ කරගෙන තිබෙනවද? අපි බුද්ධානුස්සතිය වඩනවා, ධම්මානුස්සතිය වඩනවා, සංඝානුස්සතිය, මරණානුස්සතිය මේ කියන භාවනාවන්ද අපි අපේ ජීවිතේ වැඩිමක් සිදු කරනවා. එහෙමනම් මේ එදිනදා ජීවිතය තුළ අපට පුළුවන්කම ලැබී තිබෙනවද බුද්ධානුස්සතිය නිවැරදිව හඳුනාගෙන එය මනසින් සිහිපත් කරලා නිවැරදිව ඒ බුදුගුණ මෙනෙහි කරන්න ජීවිතයට සම්බන්ධ කරගන්න අපි කොතරම් උත්සාහ කරනවද? එහෙමනම් අපි සරල කාරණාවේ සිට මේ පිළිබඳව සාකච්ඡා කරමු. ගෞරවනීය ස්වාමීන් වහන්සේට අපි নমස්කාර පූර්වකව ආරාධනා කරමු. මොකක්ද මේ බුද්ධානුස්සතිය කියන්නේ? බුදුජාන් වහන්සේ කොහොමද අපි අපේ ජීවිතය තුළ හදවතින්ම සිහිපත් කරන්නේ කියන කාරණාව පැහැදිලි කර දෙන්න අවසරයි අපේ හාමුදුරුවනේ. සාදු සාදු සාදු. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. පුණ්ඩරීකං යථා වග්ගු තෝයේන නුපලිපති නුපලිත්තෝම් හි ලෝකේන තස්මා බුද්ධෝස්මි බ්‍රාහ්මනාති. තුනුරුවන් සතු අනන්ත ශ්‍රීමතු ගුණ බලයෙන් අද සුපසංජීවිතය ධර්ම විවරණෙහි පින්වත් දායකත්වයෙන් කටයුතු කරන අපින්වත් ලීලානි පත්මසිරි ප්‍රනාන්දු මහත්මීන් පවුලේ දරුවන් පින්නතුන්ලාත් සහභාගී ඥාති හිත මිත්‍ර ඔබත් මේ රටෙහි හෝ ලෝක කොතනක හෝ වෙසෙමින් මේ උතුම් සදහම් සාකච්ඡාව ශ්‍රවණය කරන්නේ නම් ඒ ඔබ සියලු දෙනාටමත් මේ සදහම් සාකච්ඡාව මෙහෙවන අපින්වත් චමිල් මදුසංක පුතුණුවන් ඇතුළු කාර්ය මණ්ඩලයටත් පින්වත් මෙහි නායක ස්වාමින් වහන්සේ ඇතුළු මහ සංඝරුවනත් නිදුක්ව නිරෝගීව සුවපත්ව සියලු කායික මානසික සුවයන් නොඅඩුව ලැබ ජීවිත ගමනේ හැම සැනසෙල්ලක් යහපතක් සැලසේවා. ඒ උතුම් අනන්ත බුදුගුණ බලයෙන් ඔබ හැම සුවපත් වේවායි පළමු කොට ඊ타මත් කරුණාවෙන් අදිෂ්ඨාන කරනවා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම අපේ චමිල් පුතා සඳහන් කළා වගේ බෞද්ධ ආමාත්‍ය ජාලයේ උපදේශකවරයෙක්ව කටයුතු කොට මහඟු සේවාවක් කොට අභව ප්‍රාප්ත වූ කේ ආර්යසේරි ගුරු පියාණන් නමිනුත් පුණ්‍යානුමෝදනා ලැබ උතුම් චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධයේ පිණසම උපකාරක ධර්ම පෙළක්ම වේවායි ඊ타මත් කරුණාවෙන් අදිෂ්ඨාන කරනවා ප්‍රාර්ථනා කරනවා. සමාන අපේ හැමදෙරනේ අද අපේ බොරලන්දේ වජිරඥාන ස්වාමීන් වහන්සේගේ ජන්මදිනයත් යදී තිබෙනවා. පින්වත් ජන්මදිනය අපේ කුසල දමනායක ස්වාමීන් වහන්සේගේ එකම ශිෂ්‍ය රත්නය අපේ වජිරඥාන ස්වාමීන් වහන්සේ මේ බෞද්ධ ආමාත්‍යාලය මහා සංවර්ධිත නාලිකාවක් බවට පත් කරන්න ලොකු දායකත්වයක් වර්තමානයේ තුල උන්වහන්සේ හොබවනවා. ඒ වගේම උන්වහන්සේට පුළුවන්කම ලැබුණා අපේ ප්‍රධාන පාලක මැදිරිය මේ හිවීමේ කටයුත්තේ පටන් මේ නිෂ්පාදන කාර්යයට දායකත්වයක් ලබා දෙන උන්වහන්සේ කුසල ධම්මනායක ස්වාමීන් වහන්සේගේ ඇරයුමින් ඒ කටයුත්තත් බාරගෙන කලයක කටයුතු කළා. ඉතින් අද වර්තමානයේ අපිට කුසල ධම්මනායක හඳුනාගෙන පස්සේ සම්බෝධි හරස්ථානයේ නායකත්වය ලබා දෙනවා. අපි මේ පිළිබඳව ස්වාමීන් වහන්සේ සිහිපත් කරමු. අති ගෞරවාර්හ බෞද්ධ මාධ්‍ය ජාලයේ අධ්‍යක්ෂක අපි පින්වත් ස්වාමින් වහන්සේ බොරලන්දේ වජිරඥාන නායක ස්වාමින් වහන්සේගේ උපන් දිනය වෙනුවෙන් සියක් හෝ දීර්ඝ සම්පත් ලැබමින් අර්ථයෙන් ධර්මයෙන් බොහෝ පිරිසට අනුශාසනා කරමින් බෞද්ධ මාධ්‍ය ජාලයේ කුසල ධම්ම නායක ස්වාමින් වහන්සේ මඟ පෙන්වාසේ උන්වහන්සේත් ඉදිරියට කටයුතු කරමින් උන්වහන්සේ ධර්මයේ තුල සැනසීලා ලෝක් සුවපත් කරන්ට උන්වහන්සේටත්
ඒ සේවාව ඉදිරියට සිදු කරගෙන යන්නට අවශ්‍ය සියලු කායික මානසික චිත්ත ශක්තියේ ධෛර්යය නොඅඩුව සැලසීලා චිරජීවනයේම සියලු සැනසෙල්ල ආරක්ෂාම වේවායි උන්වහන්සේගේ උපන් දිනය වෙනුවෙන් ඊටමත් කරුණාවෙන් අදිෂ්ඨාන කරනවා ප්‍රාර්ථනා කරනවා. සදහවත් පින්වත්නි, අද සුපසංජීවිතයේ ධර්ම විවරණෙහි අපේ මේ පුත අපේ චමිල් පුතා සඳහන් කළා වගේ බුද්ධානුස්සතිය. බුද්ධානුස්සති කියන වචනය සමග ඔබේ මතකයට නැගෙනවා අපේ ජීවිතේ කොයිතරම් බුදුගුණ සජ්ජායනා කරලා තියෙනවද, බුදුගුණ වඩලා තියෙනවද, බුදුගුණ මෙනෙහි කරලා තියෙනවද, බුදුගුණ කියලා තියෙනවද කියලා. කෙටියෙන් සඳහන් කළොත් බුද්ධං සරණං ගච්ඡාමි කියන වචනය ඒ තෙරුවන් සරණ යාම ජීවිතේ මා හිතනවා ලක්ෂයකටවත් සමීප ප්‍රමාණයක් අඩුම තරමේ කියලා ඇති. දවසකට අපි 3-4 වතාවක් හිතෙන් හෝ මෙනෙහි කළොත් වැඩිහිටි ඔබත් එක්ක බැලුවොත් අඩු ගානේ දවසට උදේ හවා දෙපාරක්වත්. එතකොට බුද්ධං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි තතියම්පි වශයෙන් එතනම 3 වතාවක්. එතකොට දවසකට අඩු ගානේ 10 වතාවකට ආසන්න වතාවක් තිබෙනවා. දැන් මෙතන සිටින සියලු දෙනාම වැඩිහිටියෝ අවුරුදු 25ක්. අපි සජ්ජායනා කළොත් එක වතාවක් 18250 වතාවක්. 3 වතාවක් වුණොත් කොහොමද? 4 වතාවක් වුණොත් එතකොට ලක්ෂයකට වඩා. ඉතිපිසෝ ගාථාවත් ඔය වගේ. එහෙමනම් මගේම ප්‍රශ්න කරගන්නවා. අපි අපේ මේ පුතා සමග සාකච්ඡා, ඔබ සමග සාකච්ඡා කරනවා. ධර්මයේ මේ සාකච්ඡා අහගෙන ඉන්න ඔබෙන් සාකච්ඡා කරනවා. අපිට හැබැයි අදහසක් මේ උතුම් ගාථා රත්නයන් පිළිබඳව තිබෙනවද අපි ඇති කරගත්තද කියලා. මම මේ හැබැයි කියන වචනෙන් අදහස් කරන්නේ වචන අර්ථය ගැන නෙමෙයි. පරමාර්ථ ධර්ම වශයෙන් අපට ඒ අවබෝධය පිණිස අපි ඇති කරගෙන තිබෙනවාද කියන අදහසයි. ඒ අදහසින් තොරව අපි ඉදිරියට ගමන් කිරීමේදී ධර්ම ශ්‍රවණය, ධර්ම සාකච්ඡාව, භාවනාව මේ ඔස්සේ ගමන් කරනකොට අපට යම් වූද අපහසුකම් මනසේ ඇති වෙන්න පුළුවන්. මොකද මූලික අවබෝධයෙන් තොරව ගමන් කරනකොට මූලිකව තිබිය යුතු දේත් මගදී තමයි හදාගන්න වෙන්නේ. දැන් හරියට ලෞකික ලෝකයේ තුල විභාගයේ මූලික සූසුකම් නැතුව යම් තනතුරු වලට ගියාට පස්සේ ඉහළට යන්න වෙනකොට නැවත මුල ඉඳලා තනින් තන ඉගෙන ගන්න වෙනවා. පළපුරුදුකම් කරන්න වෙනවා. මේ විභාග සමත් වෙලා එන්න මෙතෙන්ට. නැත්තම් ඔබට ඉස්සරහට යන්න බෑ. ඒ වගේ අපි මූලික පදනමකින් තොරව අපේ ශාස්ත්‍රවරයාණන් වහන්සේ පිළිබඳව යම් වූද ආකාරයකින් හඳුනා ගැනීමකින් අවබෝධයකින් තොරව ඉදිරියට යාමේදී බොහෝ විටක විචිකිච්ඡාව තුළ ඉන්නවා. ඊට පස්සේ දසවස්තුක මිත්‍යා දෘෂ්ටියට යනවා. ඊට පස්සේ ධර්මයේ වටහා ගන්න බැරි වෙනවා. ඊළඟට මතකයට පමණක් තියාගන්නවා, සාම්ප්‍රදායිකව පමණක් අපි විශ්වාසයේ තියාගන්නවා, ජීවිතයට තුලණය කරගන්න, ගලප ගන්න, එකතු කරගන්න අපහසු වෙනවා. ඔබම හිතලා බලන්න. පින්දහම් සිදු කරනවා කියන බොහෝ වැඩිහිටි ඇත්තන් පවා පුතේ බොහෝ විටක හඬනවා, වැළපෙනවා. මේ පුංචි කරුණදී පවා මට මගේ දරුව දකින්න නැතු වෙන්න බෑ. මගේ දරුව මගෙන් ඈත්ව ගියා. මට ලෝකයක් මත්හරින්න පුළුවන් භෞතික ලෝකයේ තුල. ඒ වුණාට මගේ දරුවා හැබැයි ඊට පස්සේ මුණුබුරු මිනිබිරියන් පවා ලං වෙලා ඔවුන් අර ශෝකයේ ਸੰతాපයේ දුක ඔවුන් ඇති කරගන්නවා. එතකොට අර පින්කම් කරනවා, කුසල ධර්ම වලට යොමු වුණා කියන තැන පරමාර්ථ ධර්ම වශයෙන් ගත්තොත් නිබ්බානස්ස සච්ච කිරියාය. එනම් නිවන සාක්ෂාත් කරන්න, නිවන අරමුණු කරන්න, චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධයේ පිණිසමයි අපි ඉලක්ක කරන්නේ. ඔබ දැන හෝ නොදැන සියලු පින්කම් වලදී කුසල කර්ම අවසානයේ නිවන් සප අධිෂ්ඨාන කරනවා, ප්‍රාර්ථනා කරනවා. නමුත් ඒට මාර්ගය අපි හදාගෙන නැත්නම් අර සුපුරුදු පරිදිම ශෝක පරිදේව දුක් දුම්නස් ඔස්සේ ගමන් කරනවා නම් ඊටාම පැහැදිලි පදනම මූලිකව සකස් කරගෙන නැහැ. අකුරු ශාස්ත්‍ර ඉගෙන ගන්න නැතුව පාසල් යන පටන් ගත්තොත් ඉස්සරහට යන්න බෑ. ඒ නිසා මොන භාෂාවක් හරි තමන්ගේ මව් භාෂාවේ පටන් අකුරු ශාස්ත්‍රය ඒ ශාස්ත්‍රයේ මැනවින් ප්‍රගුණ කරගත්තොත් ඉස්සරහට යන්න පහසුයි. ඕනම ශාස්ත්‍රයක එහෙමනේ. ඕනම ශාස්ත්‍රයක ඒක පිළිවෙලින් යන්තම් මාත්‍ර වශයෙන් නෙමෙයි. ටික ටිකවත් ඒ දැනුම ඉස්සරහට අරගෙන යාම අවබෝධයෙන් යන්න ඕනේ. ධර්මයේ පෙන්눔 කළ එතකොට අනුපුබ්බ සික්ඛා, අනුපුබ්බ කිරියා, අනුපුබ්බ පටිපදා කියන පිළිවෙත් මාර්ගය තුල යන්න ඕනේ.
ඊටම කෙටියෙන් සඳහන් කළොත් පුතේ මං හිතනවා කාගේවත් හිත රිදෙන එකක් නැහැ. අපේ රටේ 60-70කට වඩා වැඩි බෞද්ධ නමින් හඳුන්වන පිරිසට මේ අවබෝධය නැහැ. ඉතිපිසෝ ගාථාවේ තේරුම මං හිතන්නේ දැනුම අවබෝධයට ඉස්සෙල්ලා දැනුමවත් අඩු ගානේ නැතිව තියෙන්න පුළුවන්. මේ මම හිතන දේ ඔබ ඒ දැනුම අවබෝධයට ගෙන තිබෙන්නම් ඒක ඔබට ගැටලුවක් ඇති කරගන්න එපා. හිතලා බලන්න. අරහන් බුදු ගුණේ ටිකක් පුළුවන්. හැබැයි වඩා ගන්න හැටි බොහෝ කෙනෙකුට තියෙන දැනුම අඩු වගේ පේනවා. හේතුව අර ජීවිතේ චරණයත් එක්ක ඇවතුම් පැවතුම් එක්ක. දැන් බුද්ධානුස්සතියත් වඩනවා. සමහර විටක පැය ගණනාවක් වචනෙන් සජ්ජහායනා කරනවා. බුදුරජාණන් වහන්සේගේ බුදු ගුණ S2 වහගෙන සජ්ජහායනා කරන හොඳයි. හැබැයි ඒක හැබෑවටම බුදුරජාණන් වහන්සේගේ බුදු සිරිත තමා තුළින් දැක ගන්න අනුක්‍රමයෙන් බුදුරජාණන් වහන්සේ, පසේ බුදුරජාණන් වහන්සේලා, රහතුන් වහන්සේලා, ඒ වගේම කල්යාණ පෝතුජ්ජන, ඒ වගේම පෝතුජ්ජන, පෘථග්ජන කියන එක. අන්ධ පුතුජ්ජන කියන තැන තමයි වැඩි පිරිසක් ඉන්නේ. අන්ධ පුතුජ්ජන කියන පෘථග්ජන රාග දෝෂ මෝහ තියෙනවා. හැබැයි යන මාර්ගයේ පිළිබඳ අවබෝධයක් හරියට නැහැ. අපි කල්යාණ පුතුජ්ජන ස්වභාවයට ගියොත් තාම සෝතාපන්න ස්වභාවයටපත් වෙලා නැහැ. නමුත් ඒ මාර්ගය අදිෂ්ඨාන කරගෙන තුනරුවන් අවබෝධයෙන් යුක්තව සදහැ ගුණයෙන් අනුගමනය කරමින් බුදුරජාණන් වහන්සේ සරණ යමින් ඒ මොහොතෙන් මොහොත අරමුණෙන් අරමුණ ධර්මානුකූලව දකිමින් සීලේ පිහිටලා තමගේ ජීවිතයට කැඳව ගන්න උත්සාහ ගන්නවා. එයාට කියනවා කල්යාණ පුතුජන කියලා. මෙන්න ඊළඟට තමයි අර සක්කාය දිට්ඨි වශයෙන් සක්කාය දිට්ඨි සීලබ්බත පරාමාස සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස ආදී වශයෙන් දස සංයෝජන සසර ගමන්ට බඳින දස සංයෝජන බැහැර කරමින් සෝවාන් මාර්ගඵල අවබෝධයෙන් ඉදිරියට යන්න ඕන. මේකට පළමුවෙන්ම මේ බුදුරජාණන් වහන්සේ අපි හඳුනා ගන්න ඕන. අනුස්සති කියන්නේ මෙනෙහි කරනවා, සිහිපත් කරනවා. බුද්ධානුස්සති බුදුරජාණන් වහන්සේගේ ගුණ මෙනෙහි කරනවා. දැන් හිතනවයි කියනවයි මෙනෙහි කරනවයි කියන අතර ලොකු වෙනසක් තියෙනවා පුතේ. දැන් බොහෝ අය කියනවා පන්සිල් කියනවා කියලා. පන්සිල් කියනවා නෙමෙයි. පන්සිල් සමාදන් වෙලා මෙනෙහි කරලා ඒ පන්සිල් තුල සමාධියෙන් ප්‍රඥාවට එන්න මාර්ගය හදා ගන්න ඕනේ. ඒ වගේ බුදුගුණ මෙනෙහි කරනවා කියන්නේ බුදුරජාණන් වහන්සේගේ බුදුගුණ මෙනෙහි කරනකොට තමා තුළ වැඩෙන්න ඕනේ. ලෝභ දෝෂ මෝහ ආදී කෙලෙසුන්හි සංසිඳීමක් තමාට වැටහෙන්න ඕනේ. මේක දීර්ඝව දැකිය යුතු දෙයක්. මම ඔබ මෙහෙම ඇහුවොත් දැන් හිතෙන් උත්තරේ හදාගන්න කටින් ඇහුවත් ගැටලුවක් නෑ. මොකද්ද යම් ප්‍රශ්නයක්. නමුත් හිත හදාගන්න. බුදුරජාණන් වහන්සේ අපට දැන් මුණ ගැහුණොත් අද අපිට මුණ ගැහෙනවා ඒ ධර්මකාය සම්පත්තියෙන්, ගුණ සම්පත්තියෙන්, ධර්මයෙන් බුදුරජාණන් වහන්සේ මුණ ගැහෙනවා. හැබැයි ස්කන්ධ පංචකයෙන් යුතු දේහකාය සම්පත්තියෙන් මුණ ගැහෙන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේ පිරිනුවන් පාලා 2564 වර්ෂයක් ඉක්ුත් වෙලානේ. දැන් බුදුරජාණන් වහන්සේ හොඳයි මුණ ගැහුණොත්. දැන් අපට හිතෙන්නේ කුමක්ද? මේ උතුම් ධර්මය අපි අනුගමනය කරන අවබෝධය අනුව බුදුරජාණන් වහන්සේ කෙසේ අපට මඟ පෙන්වයිද? මොකද්ද හිතෙන්නේ? පළමුවෙන්ම බුදුරජාණන් වහන්සේ ඉන්ද්‍රිය පරෝපරියත්‍ය ඥාණයෙන් චේතෝපරියත්‍ය ඉන්ද්‍රිය පරෝපරියත්‍ය ඥාණයෙන් අන් අයගේ පුද්ගලයන්ගේ ඉන්ද්‍රියන්ගේ දියුණු. ඉන්ද්‍රිය කියන්නේ මේ අස කන ආදී ඉන්ද්‍රියන්ගේ දියුණුව නෙමෙයි. ශ්‍රද්ධා වීර්ය සති සමාධි ප්‍රඥා කියන මේ ඉන්ද්‍රියන්ගේ දියුණුව දකිනවා, බලනවා. හේතුව නැත්තම් මේ නිවන අරමුණු කරන්න බෑ. බුදුරජාණන් වහන්සේගේ දේශනා කොටස් දෙකයි. වෝහාර හේවත් සම්මුති දේශනා, පරමත්ත හේවත් සාමුක්ඛංශික දේශනා. එතකොට මේ අයට දේශනා කරන්න ඕනේ සම්මුති දේශනාවක්ද, පරමාර්ථ දේශනාවක්ද, හේවත් සාමුක්ඛංශික දේශනාවක්ද කියලා භාග්‍යවතුන් වහන්සේ දැක ගන්න ඕනේ. ඒක හරියට කවුරු හරි අලුතෙන් ඉගෙන ගන්නවොත් යම් තැනකට ඉස්සෙල්ලා පරීක්ෂණයක් තියලා බලනෝනේ මේ මොකද්ද කියලා. දැන් අපේ මහත්තුරුන්ට වාහනේ ලවන්න පුළුවන් මං හිතනවා. පළවෙනි දාසෙන් වාහනේ අරන් පාරට දැම්මේ නැහනේ. පරීක්ෂණ කරලා තව පරීක්ෂකෙක් ඇවිදින්න ළඟින් ඉඳලා බලලා එහෙම නේ හදලා මේ විශ්වාසයෙන් දුන්නේ. ඒ වගේ බුදුරජාණන් වහන්සේ දකිනවා. මොකද බුදුතුමන්ගේ කාලය බොහොම වටිනවා. ඒ නිසා මේ ශ්‍රද්ධා වීර සති සමාධි ප්‍රඥා ගුණ වැඩිලාද කියලා. ඉතින් ඒවත් මොනතරම් වැඩෙන්න ඕනද කියලා පැහැදිලි කරගන්න ඕනේ. එහෙම වැඩිලා නම් එක එල්ලේම දුක්ඛ සමුදය නිරෝධ මග්ගං කියන චතුරාර්ය සත්‍ය ධර්මයේම භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා. මොකද අර ඉන්ද්‍රිය ධර්ම දියුණු වෙලා අවබෝධ කරගන්න පුළුවන්.
යම් ශේස්ත්‍රයකට යම් තැනකට යනකොට අර විභාගයෙන් සමත් වෙලා නම් සම්මුඛ පරීක්ෂණයෙන් සමත් වුණා නම් ඒ තනතුර බාර දෙන්න පුළුවන්. ඒ කටයුතු කරගෙන යන්න කියලා වගකීම දෙන්න පුළුවන්. අවබෝධ කරගන්නවා. මොකද දැනුමක් තිබෙනවා. ඒ වගේ. එහෙම නැතිනම් තවදුරටත් මේ ඉන්ද්‍රිය ධර්ම ශ්‍රද්ධා වීර්ය සති සමාධි ප්‍රඥා කියන ඉන්ද්‍රිය ධර්ම බල ධර්ම දියුණු කරගන්න ඕනේ නම් තාම තික්ඛේන්ද්‍රිය කියන තැනට නෑ. මේ සම්මා ප්‍රඥා පහල කරගන්නකොට තික්ඛේන්ද්‍රිය අවශ්‍යයි. සියුම් ලෙස වටහා ගැනීමේ විදර්ශනාව පරමාර්ථ ධර්ම ඥානය අවශ්‍යයි. දැන් මම ඔබට කිව්වොත් ඔබතුමීලට ඔබතුමාට කිව්වොත් පුතේ ඔබට කිව්වොත් ඔය ඇස ඔබට අයිති නෑ අත්හරින්න. දැන් මොකද අදහස් කරන්නේ? තියුණු ලෙස තික්ඛේන්ද්‍රියෙන් ඔබට විදර්ශනාවෙන් දැක ගැනීමක් තියෙන්න ඕනේ. ඔය ඇස ඔබට අයිති නෑ. ඔබතුමියන්ගේ නම් කොහොමද පැහැදිලිනේ? උපැසුවලා පැලඳගෙන ඉන්නේ අය කියලා ඇහුවොත් ඇස මගේ නම් කොයිතරම් ඔය ඇස් දෙකෙන් රූප දුන්නද බැලුවද මගේ කරගත්තද අමනාප වුණාද ඔබතුමිය නෙමෙයි. නමුත් පොදුවේ සඳහන් කළොත් එහෙමනම් ඇයි මේ උපැසුවලක් අපි පළඳින්නේ? ඇස මගේ නම් මට ඕන විදිහට පවතින එක සම්මුතිය එක එල්ලේ. පඨවි ආදී ධාතුන්ගේ විසිරීම එනකොට එක්ක දුර පේන්නේ එක්ක ළඟ පේන්නේ එක්ක හැරිදෙනවා එක්ක ඇහක කියනවා නැත්නම් දැලක් බැඳිලා වගේ ඔය අදහස්නේ කියන්නේ. ඒතකොට සම්මුතිය තුල මේ මසැස ඇති වෙච්චි ගිලන් බව විසිරයා මෙතන පැහැදිලි. පඨවි ආදී ධාතුන්ගෙන් තමයි මුළු රූපස්කන්ධයම මේ කයම ඇසත් ඒටයි. එහි විසිරයාම තමයි මේ මසස ඇතිවන ගැටලුව. හැබැයි මේක ධර්මාවබෝධයෙන් දකිනකොට ප්‍රඥා ඇස දහම් ඇස චක්සුසය අපි දැක ගන්න අවශ්‍යයි. ඒ කිව්වේ දැන් ඇසට රූපයක් රූපාරම්මණය සකස් වෙනකොට චක්කුංච පටිච්ච රූපේච උප්පජ්ජති. ඇසෙහි රූපයක් හට ගන්න එක තමයි දකින්නවා කියලා කියන්නේ. මෙතන පැහැදිලිනේ. එතකොට මේ සිත මනෝද්වාරජ පංචද්වාරජන හිත මතුවෙනවා. ඒ රූපය කොතනින්ද ඇසෙන් ඊළඟට මනෝද්වාරජන හිතෙන් මේක දැන් හඳුන ගන්නවා. ඒ වෙලාවේ අපි පොදුවේ හඳුන්වනවා මේ සිත එතන චක්කු විඥානය කියලා පොදුවේ හඳුන්වනවා. එතකොට දැන් අපි දහම් ඇසින් පෙන්වුම් කරනවා ඔය පඨවි ආදී ධාතුන්ගෙන් සකස් වුණු මසස මුල් කරගෙන එහි සකස් වෙන චක්කු විඥාණයෙන් තමයි දැන් ওই රූපය හඳුනගන්නේ. එහෙමනම් ඒ මසසත් හට අරගෙන බිඳී නැති වෙනවා වගේ අනිච්ච දුක්ඛ අනත්තනම් වූ තිලක්කන ධර්මයට යටත් වගේම අපි අර චක්කු විඥාණයෙන් හඳුනගන්න ඒ ආරම්මණය ඊළඟට සකස් කරන චිත්ත චෛතසික මෙයත් හට අරගෙන බිඳී නැති වෙලා යනවා. දැන් ඔබ සිවුම්ව දකින්න. ඔබ හැමදාම එකම රූපෙට එකම වගේ කැමතිද? අර පරමාර්ථ වශයෙන් හැම මොහොතකම හට අරගෙන බිඳී නැති වෙලා යනවා. නමුත් සිවුම් පරමාර්ථ වශයෙන් නමුත් සාමාන්‍යයෙන් ඔබ කියන්නේ ඔය ඇඳුම හැම මේ පාට තියෙනවනේ. අවුරුද්දකට ඉස්සෙල්ලා ගත්තෙත් එහෙමනේ. කාලයක් යනකොට දුව පුතා වෙනස් කියලා පේන්නේ නැත්තම් ඊයේ දැකපු පුතා ඔබ දකින්නේ නැහනේ අද වෙනස් වෙලයි කියලා. පරමාර්ථ වශයෙන් හිතට 100ට හසු කරගන්න ඕනේ ධර්මානුකූලව. නමුත් ඔබ ටික දවසකින් කියන මට දැන් ඒක එපා වෙලා. ඔබ කියන වෙනසකුත් නැහැ. ඕනම දෙයක් ලබා ගන්නකම් විතරයි. ඊට පස්සේ ඒකට තියෙන ධර්මාභෝධය නැති වුණොත් හට අරගෙන බිඳී නැති වෙලා යනවා. දැන් මේකෙන් අදහස් කරන්නේ හැම මොහොතකම චිත්තක්ෂණයකම තියෙනවා හට අරගෙන බිඳී යන ස්වභාවය. රූප කලාපයක චිත්තක්ෂණ 17ක් ඒ හැම චිත්තක්ෂණයක්ම උපාද තිතිබංග හට අරගෙන බිඳී යනවා කියන ස්වභාවයෙන් දකින්න. එතකොට ඇසත් අනිච්ච දුක්ඛ අනාත්ත තිලක්කන්ට යටත් රූපයත් අනිච්ච දුක්ඛ අනාත්ත තිලක්කන්ට යටත් චක්කු විඥානයත් අනිච්ච දුක්ඛ අනාත්ත තිලක්කණයට යටත් තින්නම් සංගති පස්සෝ මේ තුනේ එකතුවෙන් ඇති වෙන ස්පර්ශයත් හට අරගෙන බිඳී නැති වෙලා යනවා. ස්ථිර නැහැ, සදාකාලික නැහැ. හට උපදිලා භංගයට යනව නැති වෙලා යනවා. එමගින් සකස් වෙන සැප හෝ දුක් හෝ මධ්‍යස්ථ විඳින්ද හට අරගෙන බිඳී නැතිව යනවා. දැන් මේ තික් ඉන්ද්‍රියට එන විදිය මෙන්න මේ අවබෝධය තියෙන. එහෙමනම් හට අරගෙන බිඳී නැතිව යනවන් සියල්ල මෙතන ශුන්‍යතයි. මම මගේ කියලා එක්ක රාගයෙන් ලෝභයෙන් ඇලෙන්නවත් අකමැතියි කියලා ගැටෙන්නවත් තරහ වෛරයට යමක් සිදු විය යුතු නැහැ. කර්ම සකස් විය යුතු නැහැ. එතකොට තමයි බුදුරජාණන් වහන්සේ දහම් මැසින් දැක ගැනීමේ අවස්ථාව සකස් කරගන්න පුළුවන්කම තිබෙන්නේ. මේ සරල වශයෙන්. දැන් මේ අවබෝධය නැතිනම් මේ ඇස විතරයි අපි ගත්තේ. කන, නාසය, දිව, ශරීරය, මනස ගැඹුරින්ම අපි දකින්න පරමාර්ථ වශයෙන්. අර භාග්‍යතුන් වහන්සේ බලනකොට ඒ අවබෝධය නැත්තම්
නැවත උන්වහන්සේට වෙනවා අර සම්මුති දේශනා සිද්ධ කරන්න පාරමී ධර්ම දියුණු කරගන්න ඕනේ. දාන ආදී ශ්‍රද්ධා, වීර්ය, සති, සමාධි, ප්‍රඥා දියුණු වෙන්න ඕනේ. දැන් ඔන්න බුදුරජාණන් වහන්සේ අපිට එහෙම දේශනා කරනවා. උන්වහන්සේ දේශනා කරන පළවෙනි දේ තමයි දාන කතා. දැන් මේ පුතේ බුද්ධානුස්සතිය මේ දේශනා කරන්නේ, පැහැදිලි කරන්නේ. බුදුරජාණන් වහන්සේගේ බුදුගුණ මෙනෙහි කරනවා. බුදුගුණ කියන්නේ බුදුරජාණන් වහන්සේගේ දැන් ශ්‍රද්ධාව ඇති කරගන්න දෙතිස් මහා පුරුෂ ලක්ෂණ 80ක් අනුව්‍යංජන සඳහන් කරනවා. භාගතුන් වහන්සේගේ බගගුණ මෙනෙහි කළා, නවරහදී බුදුගුණ මෙනෙහි කරන්නේ ධර්මයේ දැක ගන්න. නැත්නම් ඔබ ගිහිල්ලා බුදුරජාණන් වහන්සේ මුව කමල දෙස බලාගෙන අනේ කොයිතරම් හොඳද, අර ඌර්ණ රෝම ධාතුව මොන විදියට තියෙන, වර්තමානයෙන් රත්තරන් වලින්ද හදලා තියෙන්නේ, මැණික් කැටයක් අල්ලලා තියෙනව නේද, කොච්චර වටිනවද, මෙහෙම කියමින් හිටියට ප්‍රයෝජනයක් තියෙනවද? ඒකෙන්ට එන්නේ අර වක්කලි හාමුදුරන්ට බුදුරජාණන් වහන්සේ දේශනා කරපු දේ. වක්කලි කින්තේ වක්කලි මිනා පූතිකාය. නුඹට මේ දෙතිස් ගුණපයන්ගෙන් පිරුපොන් වෙච්චි ශරීර කූඩුව දෙස බලාගෙන සිටීමෙන් ප්‍රයෝජනයක් නැහැ. මොකද කරන්න ඕනේ? මොකද අහලා තියෙන්නේ? ධර්මයේ දකින්න. එතකොට නුඹ භාග්‍යවතුන් වහන්සේ දුටුවා වෙනවා. ධර්මයේ දකින විදිය තමයි මේ සඳහන් කරන්නේ. එහෙමනම් බුදුරජාණන් වහන්සේ සරණ යනවා කියලා පෙන්눔 කරන්නේ එයයි. හොඳයි. දැන් තාම ශ්‍රද්ධා, වීර්ය, සති, සමාධි, ප්‍රඥා දියුණු වෙලා නැතිනම් තවදුරටත් දියුණු කරගන්න නම් භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා මේ බුදු සිරිත ධර්මයේ අනුව අපි දක්නා දේ පුතේ මොකද්ද වෙන්නේ කියන එක. බුදුරජාණන් වහන්සේ කොහොමද මේ ධම්ම මාර්ගයේ දේශනා කළේ කියන එක. එතකොට එදා වගේම අදත් එහෙම තමයි එහෙමනම් සිද්ධ වෙන්නේ. උන්වහන්සේ එතකොට දාන කතා, සීල කතා, සග්ග කතා, කාමානං ආදීනෝ, ඕකාරං සංකිලේසෝ, නෙක්ඛම්මේ ආනිසංසෝ වශයෙන් ඒකට කියනවා ආනුපුබ්බී කතාව. පිළිවෙල කතාව මේ ශ්‍රද්ධාදී ඉන්ද්‍රියන් තියුණු ලෙස දියුණු කරගන්න මාර්ගය දේශනා කරනවා. දැන් නැවතත් අතරමඟ මම ඔබෙන් ඇහුවා. බුද්ධං සරණං ගච්ඡාමි කියපු මෙච්චර කාලයක් අපි. ඉතිපිසෝ ගාතාව 10 වතාවක් කියපු අපි. සමහර ලක්ෂ වාරයකට වෙන්න පුළුවන්. එහෙමත් දැන් කියනෝනේ පුතේ. සමහර යන්ත්‍ර මතුරන්නේ නේද? යන්ත්‍ර කරේ තියාගත්තට නම් වරදක් නැහැ. මම හිතන විදිහ පුද්ගලිකව නම් ඒ ගැන මගේ පුද්ගලික පුතේ කැමැත්තක් නැහැ. ඉතින් එහෙම කරන අයට හිත්‍රි දෙන්න එපා. නමුත් මතුරගෙන බෙල් එල්ලගෙන ඉන්නවට වඩා හොඳයි හිතේ එය භාවනාවක් වගේ කෙලස් බැහැර වෙන ආකාරයෙන් තමයි පවතින්නට ඕනේ. ඉතින් අර යන්ත්‍රයක් ඒක සකස් කරගෙන තියෙන්නේ මොකක් හරි ආරක්ෂාවක් හරි මොකක් හරි ලැබෙන්න හරි මොන හරිනේ. හැබැයි මට හිතෙනවා එතනින් සමහරට කෙලස් ටිකක් වැඩේ දෝ කියන හැඟීමක් තියෙනවා. කමක් නැහැ. අපි මේ දහම් කතාව අපි ගමු සාකච්ඡාවකට. දාන කතා, සීල කතා, සග්ග කතා, කාමානං ආදීනෝ, ඕකාරං සංකිලේසෝ, නෙක්ඛම්මේ ආනිසංස. දැන් බුදුරජාණන් වහන්සේ සරණ යන අපි තම සෝතාපන්නව සකස් වෙලා නැත්තම්, මාර්ගඵල බෝධියට පත් වෙලා නැත්තම්, බුදුරජාණන් වහන්සේ දේශනා කරන ආනුපුබ්බී කතාව අපි දැනගෙන හිටියද? දැනගන්න ඕනේ. ඒ තමයි මාර්ගයට පිළිපන් ශ්‍රාවකයෝ වෙන්න ඕන. දාන කතා, දන් දීම, දෙන්න. මොකක්ද දැන් දෙනවා කියන්නේ? ධර්මයේ කියන්නේ මුක්ත ඡාග, පයතපාණී, වොස්සග්ග රතෝ, යාච යෝගෝ, දාන සම්භාග රතෝ ගැඹුරින් විස්තර කරලා තියෙනවා. හැබැයි අපිට ඒක තියුණු ලෙස ගන්න ඕනේ. මේ දෙනවා කියන එක. කෙටියම සඳහන් කළ තණ්හා මදමාන දිට්ඨියෙන් තොරව හිත තුලින් අවබෝධයෙන් යුක්තව ඒ දේ අත්හරින්න ඕනේ. අතෙන් දෙනවා වගේම අර වොස්සග්ග රතෝ, පයතපාණී කියවගේ පිරිසුදු හිතෙන් දෙන එක පිරිසුදු අතලෙන් දෙනවා කියන අදහස ගත්තා. දෙන්න කැමැති අතක් යොමු වෙනවා කියන එක සඳහන් කළා. තමා සතු දෙයක් තණ්හාමදමාන දිට්ඨියෙන් තොරව දෙන්න තරම් පුළුවන්කමක් තිබෙනවා. ඒක ඉඳුල් වතුර ටික පැත්තකට දානකොට උනත් හැලිවලන් හොදලා කුමන හෝ සතුකට ආහාරයක් වේවා කියන තැනකින් ආරම්භ කරන්න පුළුවන්. දැන් මේ ඔක්කොම විස්තර කරන්න වෙලාවක් නැති වෙනවා. නිසා දාන කතා, සීල කතා, සීලය ඔන්න වෙනෝ නිවන අරමුණු කරගෙන. නැතුව දැන් සාකච්ඡාවන්නේ පුතේ. ඉතින් හැම දිනාටම කරුණාවෙන් සඳහන් කරන්න. බොහෝ කෙනෙක් ගණන් හදන කවුරුවක් මගේ හිතේ ඉලක්ක වෙන්නේ නැහැ පුතේ. කවුරුවක් මගේ හිතේ නැහැ. නමුත් ධර්මයට ලං කරගන්න විතරයි. මම අවුරුදු 20ක් සිල් ගත්තා. අසවල්තන සිල් ගත්තා. අනුරාධපුරෙත් ගියා, පොළොන්නරුවෙත් ගියා. මම බුද්ධ ගයාවෙත් ගිහිල්ලා සිල් ගත්තා. අවුරුදු 50 සිල් ගත්තා. ඔය ඔක්කොම කියලා සමහර වෙලාවකට පුංචි දරුවෙක් අහන්න පුළුවන් ආච්චිසිය මොනකවත් හරියට තරහ යනෝනේ. ඔය නැති වෙච්ච දෙයක් කැඩිච්ච බින්දිච්චයක් කරන දැන් කී දවසක් තිස්සේ කියමින් ඉන්නවද? ඕක කැඩෙන දේ කැඩුන, බිඳුන දේ බිඳුන පරිස්සම් කරගන්න ඕනේ. හොඳයි ඊට පස්සේ එහෙම දෙයක් නොවෙන්න සම්මුතිය තුල අපි රැක ගන්න ඕනේ. හැබැයි දැන් ඕක හිතෙන් අත්හරින්න. ওই කෙටි නිදසුන. ඔయిత වඩා
පුංචි පුංචි දේවල් වලට තරහ ගන්න, කේන්ති ගන්න, දැඩි ආසාව වෙන්න, මගේ බලාපොරොත්තු උනේ නැහැ කියන තැන පමණක් නෙමෙයි, පින්කම් කරනවා කියලා ගිහිල්ලා. මම ඒගොල්ලන්ගේ ඔක්කොම පින්කම් වලට ආවා. මගේ පින්කමට ආවේ. යන්නේ නැහැ ඊට පස්සේ. දැන් බලන්න මෙච්චර කාලයක් අපි දැන් ගණන් හැදුවා, මෙච්චර කාලයක් සිල් ගත්තා, භාවනා කළා, දවස් 10යි, දවස් 12යි, මේ විවිධාකාර ඒව හොඳයි. එහෙම කෙරෙන්න ඕනේ. නමුත් පරමාර්ථ වශයෙන් අපි තුල ඒක සකස් වෙලාද කියලා දකින්න. අර අහපු වගේ දැන් ඇසත් අරින්න ඕන කියන එක දැන් අනුක්‍රමයෙන් වැටහෙන්න ඕනේ. මේ ආදී වශයෙන්. ඒ නිසා සීලයක් නිවන අරමුණු වෙන්න. සග්ග කතා ස්වර්ගය ගැන, දිව්‍ය ලෝක ගැන, දෙවියන් ගැන කතා කරන දෙවියෝ වෙන්න ඕන කියන එකද? නෑ. එහෙමනම් මොකක්ද අහලා තියෙන්නේ? මට කියන්න. මොකක්ද අහලා තියෙන්නේ සග්ග කතා කියන තැන? ඒ හල දැන් උක දේවතානුස්සති කියලත් දස අනුස්සති කතාවේ සම 40 කර්මස්ථානවල පෙන්ලා දීලා තියෙනවා. දෙවියන් ගැන කතා කරන්නේ දෙවියෙක් වෙන්න කියන අදහසට වඩා දෙවියෙක් වුණ සම්‍යක් දෘෂ්ටික දෙවියෝ වෙන්න ඕනේ. හතර පහක් නැතුව දෙවියෙක් වෙන එක හොඳයිනේ. සම්‍යක් දෘෂ්ටික දෙවියෝ වෙන්න ඕනේ. මොකද මිනිස්සු වුණාම සම්‍යක් දෘෂ්ටික වුණත් එඩ වෙන දි รา ගෙන යන එක මේ දුක්ඛම් කටළු තියෙනවනේ. හැබැයි දෙවියෙක් වුණොත් එහෙම අර එතකොට අර පින්වත්නි අර මිනිස්යන්ට තියෙන මේ ආහාර ගන්න එක මේ විදිහේ මේ දුක් කරදර බොහොම අඩු වෙන්න පුළුවන්. ඒ අයගෙත් අනිත්‍ය දුක් අනත්ත තිලක්කණට යටත් මේ මිනිස්යන්ගේ තියෙන කරදර බාධක එතන නැහැ. හැබැයි සම්‍යක් දෘෂ්ටික දෙවියෙක් ඉන්නවා. කෙසේ වෙතත් මේ සර්ගය ගැන දෙවියන් ගැන කියන්නේ දෙවියෝ වෙන්න කියන එක නෙමෙයි. දෙවියන් දේවත්වයටපත් උනේ අර කියපු විදිහට ශ්‍රද්ධා, සීල, ශ්‍රුත, ඡාග, ප්‍රඥා ගුණ වඩලා. සද්ධා, වීරිය, සති, සමාධි, ප්‍රඥා කියලා ඉන්ද්‍රිය ධර්ම බල ධර්ම කිව්වේ. මෙතන කිව්වේ ශ්‍රද්ධා, සීල, ශ්‍රුත, ඡාග, ප්‍රඥා ගුණ වඩලා තමයි දෙවියන් ඒ දේවත්වයටපත් උනේ. මම තුල මේවා වැඩිලා තියෙනවද? එහෙමනම් වඩන්න. හැබැයි දෙවියෙක් වෙලා අර භද්‍රගටේ ළඟට ගිහිල්ලා හරි කප්රුක ළඟට ගිහිල්ලා හරි ප්‍රාර්ථනා කළා මොහොතකින් මට මේවා ලබා ගන්න ඕන කියන අදහස නෙමෙයි. සම්‍යද්දෘශික දෙවියෙක් වෙලා මේ තියෙන දුක් කරදරින් බාධකින් ඉවත් වෙලා පහසුවෙන්ම නිවන් අවබෝධයට මාර්ගය හදාගන්න පහසුයි. හොඳයි දෙවියෝ ඒ தත්ත්වයටපත් උනේ ශ්‍රද්ධා, සීල, ශ්‍රුත, ඡාග, ප්‍රඥා ගුණ වඩලා. ඔබ දෙවියෙක් වෙන මම දෙවියෙක් වෙන්න කියලා කියමින් හිටියට. පින් සිද්ධ කරාම දිව්‍ය ලෝකේ යන්න පුළුවන් වෙයි. හැබැයි සම්‍යද්දෘෂ්ටික වෙන්න මේ ශ්‍රද්ධා, සීල, ශ්‍රුත, ඡාග, ප්‍රඥා ගුණ වැඩෙන්න ඕනේ. දැන් බලන්න මේ අප මේ පාරමී ධර්ම පුහුණු කරන මාර්ගය තුලත් කොහොමද සකස් වෙන්න ඕන කියන එක. ඕකාරං සංකිලේසෝ කෙලෙස් වල තියෙන භයානක බව. කෙලෙස් වල තියෙන රාග දෝෂ මෝහ වල තියෙන භයානකකම. ඊළඟට කාමානං ආදීනෝ. කාමයන්හි තියෙන ආදීනෝ. අට්ටිකංක ලූපමා කාම, මංසපේසූපමා කාම ආදී වශයෙන් කාමයන් ආදීනව දක්වලා තියෙන මේවා ගැඹුරින් අපි දැක ගන්න ඕනේ. S2 දකින්නට වඩා S2 නම් ඕන තරම් දකිනවා. අවසන් කටයුතු කොච්චර සහභාගී වෙලා තියෙනවද? අවසන් කටයුතු වලට ඔබට මෙනෙහි වුණේ අයම්පිකෝ කායෝ ඒවන් භාවී ඒවන් ධම්මෝ ඒතං අනතීතෝති කියනවට වඩා ජීවත් හිටිය වගේමයි. hinaවල ඉන්නෝ වගේ කිසිම වෙනසක් නැහැ. මම මේ දැක්ක එක්කෙනා වගේමයි. මේ දිල කියලා හිතා ගන්නවත් බෑ. ඔය මොනවද හිතුවේ? ඔබ දැන් හැම මල සිරුරක්ම දකිනකොට ඔබට මතක් වෙයි මේ සාකච්ඡා අහගෙන හිටියොත් අපි මොනවද හිතුවේ? ඊට පස්සේ ළඟට ගිහිල්ලා අර පවුලේ අය ළඟට ගිහිල්ලා මොනවද කිව්වේ? දැන් ඉතින් විස්තර අහලා අනේ බලන්නකො වෙච්ච දේ මම නම් හිතුවේ නෑ කවදාවත් මේ වගේ කෙනෙකුට මේ වගේ දෙයක්. දැන් මේ මොනවද කියන්නේ? ඔය ඔක්කොම කෙලෙස් වලට බැඳෙන කතාවක් කියන අර ප්‍රයෝජනයක් ගන්න තියෙන වෙලාවේ පවා. ඊට පස්සේ එළියට ආපු වැඩි පිරිස ඔක්කොම නෙමෙයි වැඩි පිරිස ඔබ දන්නවා අපි කතා කළ යුතු නෑ. ආගිය තොරතුරු රටේ ලෝකේ බොහෝ දේවල් ඒ ඔක්කොම අවසන් සඳහන් කළොත් අවසන් වෙන්න පුළුවන් සම්පප්පලාපෝලේ. පව් සිද්ධ වෙන තැනක කෙලෙස් සකස් වෙන තැනක අවසන් වෙන්න පුළුවන්. හොඳයි භාග්‍යවතුන් වහන්සේගේ දේශනා කාමයන්හි ආදීනමයත් එක්ක කෙලෙස් වල භයානක බවත් එක්ක මේ මනසිට බලලා මමත් මේ ස්වභාවයටපත් වෙනවා. මේ ලෝක ස්වභාවයේ මේ ධර්මතාවයේ ඒතං අනතීතෝති මේක වෙනස් කරන්න මේක ඉක්මවා යන්න පුළුවන් කමක් නැහැ. ඒ නිසා ශ්‍රද්ධා සීල ශ්‍රුත ඡාග ප්‍රඥා ගුණ වැඩෙන්න ඕනේ. ශ්‍රද්ධා වීර සති සමාධි ප්‍රඥා අර ඉන්ද්‍රිය ධර්ම බල ධර්ම වැඩෙන්න. එතකොට අර දාන කතා සීල කතා සග්ග කතා කාමානං ආදීනෝ ඕකාරං සංකලේසෝ නෙක්ඛම්මේ ආනිසංසෝ නික්මීම අපිට වැටහෙන පටන් ගන්න නිස්සරණේ වැටහෙනවා. S2 බැලුවට කාමෙන් ඇලෙන්නේ දේශයෙන් ගැටෙන්නේ විදර්ශනා උපේක්ෂා ඇලුන කියලා උඩයි උසස් කියලා මමයි කියලා ඇලෙන්නේ යන්නේ නැහැ. දැඩි උපාදාන කරගන්නේ
අකමැත්තෙන් ගැටෙන තරහවට යන්නෙත් නෑ. හට අරගත්ත හේතුන් ප්‍රත්‍ය කරගෙන සකස් වෙන හැම ඵල විපාකයක්ම සිතුවිලි වල පටන් අතට අහු වෙන ඉන්ද්‍රිය ගෝචර මේ සියල්ලම හට අරගෙන බිඳී නැතිව යනවා. කිසිවක් මගේ වෙන්නේ ස්ථිර වෙන්නේ සදාකාලික වෙන්නේ නෑ කියන අවබෝධයෙන් මොකද වෙන්නේ? කෙලෙස් සංසිඳන පටන් ගන්නවා. Tamanට ලොකු සුවපත් භාවයක්. පින්වත්නි අවබෝධයෙන් සඳහන් කළොත් අර ආස්වාස ප්‍රස්වාසයෙන් දකින්නකොට ඒක සඳහන් කරනවා වගේම මේ මුළු පපු ප්‍රදේශයේම කුස ප්‍රදේශයේම නිමී යනවා වගේ දැනෙන්න පටන් ගන්නවා. ඒ අවබෝධයෙන් යුක්තව ආස්වාස ප්‍රස්වාස කයක් හැටියට. ඒකේ ධර්ම කාය සම්පත්තිය. අපි අර කාය සංස්කාර කියන තැනින් මේ ටික ස්වභාවයට ගන්නකොට ගත්තේ උද්‍යවයට යටත් කළා අනිච්ච දුක් අනත්ත තිලක්කන්ට යටත් කළා අජ්ජත් වශයෙන් තමා කෙරෙනුත් දැකගෙන බාහිද්ද වශයෙන් බාහිර ආරම්මණයන් කෙරෙනුත් දැකගෙන ආස්වාස ප්‍රස්වාසයේ සිහිමුනකොට අර ඔළුවේ තිබෙන බර ඔළුවේ තියෙනවා කියන්නේ කොට්ටයක් මෙට්ටයක් ගෝණියක් නෙමෙයි වේදනා සංඥා සංඛාර කියන ස්කන්ධත්‍රයේ ඇතිවෙච්ච බර එවනේ තියෙන්නේ. දැන් ඔබට මේ වෙලාව ඔළුවේ බරක් නැහැනේ. ආවට සැරින් සැරේ මතක් වෙන්නේ නැහැනේ. දරුවෝ මොනෝ වෙලාද? ගෙදර ලයිට් එක නිවලා දු දෙම්මෙනකොට යනකොට මොනෝ වෙයිද? පිටරට ඉන්න අය මොනෝ වෙයිද? කවුරු හරි හැවිලා මොන කරදරයක් කරයිද? අරගොල්ලෝ මට බැන්න දොස් කිව්වා. මේ මොන දෙයක් මේ නැහනේ. ඔය එතකොට ඔය ඔළුවේ තියන් ඉන්න බර නෙමෙයිනේ. වේදනා සංඥා සංඛාර වලින් හදාගත්ත බර. හිතලා බලන්න. දැන් අද වැඩිපුරසක් අපේ රටෙත් ලෝකෙත් ආතතිය දුම්නස ක්‍රමතේ කොච්චර දුක්ද? මේ ඔක්කොම ඔළුවේ අල්ලගෙන බර. හැබැයි මේ අවබෝධයෙන් යුක්තව ආස්වාස ප්‍රස්වාසයේ පවා මේ කාය සංස්කාර වචී සංස්කාර චිත්ත සංස්කාර ඔස්සේ සංස්කාර කියන්නේ අරමුණු එකතු කරගන්නවා. කෙලෙස් සකස් කරගන්නවා. මේවා තමයි අවසානයේ ආශ්‍රව බවට වෙන්නේ. එතකොට ඒ ඔස්සේ අපිට පළමුවෙන්ම අර හිත වේදනා සංඥා සංස්කාර වේදනා සංඥා සංකාරවල නිවියාමක් යනකොට පපු ප්‍රදේශෙම නිවෙනවා. මේ හිතේ ඇතිවෙන නිවීම. ඊළඟට කුස ප්‍රදේශයේ නිවෙනවා. ලේ ගමනාගමනයේ පහසෙන් සිද්ධ වෙනවා. මම නිරෝගී. සාංශාරික දෝෂ තියෙන්න පුළුවන්. මේ ජීවිතේ උතුණියාම බීජනියාම අණුව යන්යන් ගැටලු තියෙන්න පුළුවන්. හැබැයි හිතේ ඇතිවන නිවීමත් එක්ක ඔබ කියන විදිහට දර කෝටුවක් වගේ දෙපය තිබුණත් හැබැයි කය සුවපත් වෙලා කියලා අපිට දැනෙන පටන් මේ බුද්ධානුස්සතියයි. දැන් කොච්චර කාලයක් අපි බුදු ගුණ කියනවද බුද්ධං සරණං ගච්ඡාමි කියනවද? අපිට මේ අවබෝධය තිබුණද? පුංචි දරුවට නැති බව හැබැයි. හැබැයි මේ ටිකම පොඩි දරුවටත් අවබෝධයෙන් කියන්න පුළුවන්. අවබෝධයෙන් පොඩි දරුවට බුද්ධානුස්සතිය වඩන්න පුළුවන්. බුදුරජාණන් වහන්සේ එළියට වඩිනකොට ජේතවනාරාමයෙන් පොඩි දරුවෝ ටිකක් ගරණියෙකුට ගහමින් ඉන්නවා. බුදුරජාණන් වහන්සේ අර සබ්බේත සම්ති දණ්ඩස්ස සබ්බේ භයන්ති මාච්චුනෝ නැත්තම් සබ්බේ සංජීවිතම්පිය ගාථා රත්නේ දේශනා කළේ. ඔබට කවුරු හරි ගහනවට කැමතිද? නැහැ. එහෙමනම් මිනිස්සෝ නෙමේ පමණක් නේ සියලු සත්වෝම තසන්ති දඬුවමට ත්‍රස්ත වෙනවා, බය වෙනවා. මරණය දඬුවමට බියයි. ජීවිතයට පියයි. සබ්බේ සංජීවිතම්පිය. ඔබට උපමා කරගෙන නසන්න එපා. නසන දෙයකට උදව් කරන්නත් එපා. මයි පොඩි පුතේ දුවේ. දැන් බලන්න. පොඩි දරුවට අර බුදු ගුණය කිව්වේ. බුදුරජාණන් වහන්සේ සරණ යන මාර්ගය පෙන්වලා දුන්නේ. දැන් මේ ආකාරයෙන් තමයි හැබෑවට බුද්ධං සරණං ගච්ඡාමි කියන. ඒ වෙලාවේ බුද්ධං සරණං ගච්ඡාමි කිව්වට අදහස් එන්නේ පෙර ආතුව මාර්ගය හදා ගන්න ඕනේ සිතේ. අකුරු ශාස්ත්‍ර ඉගෙන ගන්න යති ඉස්කෝලේ යන්න පටන් ගත්තොත් එහෙම මුකුත් තේරෙන්නේ නැහැ නේ. ඉස්සෙල්ලා ඒ දේ කරන්න ඕන. දැන් ඔබ ළඟට ඔන්න එතන ගින්දරක් කිව්වොත් මොකද කරන්නේ? ඔන්න එතන ගින්දරක් තියෙනවා. ඔන්න එතන සර්පෙක් ඉන්නකොත් මොකද කරන්නේ? අනේ හොඳයි කියලා ඔළුව අත ගන්නවා සර්පයාගේ. නෑ. ඇයි සර්පයා ගැන මොකක්ද තියෙන අදහස? විසකුරු සර්පයා ගැන තියෙන අදහස මොකද්ද? දෂ්ට කරයි. කරදරයක් වෙයි. ගින්දර අදහස මොකද්ද? පිච්චේ. ජීවිත නැති වෙයි. පුංචි කාලෙත් අපිට ඔය ගැන හැඟීමක් තිබුණද? නෑ. පොඩි දරුවෝ සර්පය අල්ලන්න ගියා, කටේ දාගත්තා. ඊළඟට ගින්දර අල්ලන්න ගියා. ඒ නිසා ඔය ගොඩක් ඔය ප්ලග් වල ඇබ ගහලා තියෙන පොඩි දරුවෝ අල්ලයි පිහියම් තියන් දරුවෝ දන්නේ. දැන් අපිට එදා පුංචි කාලේ පුරුදු කරපු දෙයින් හොඳ අවබෝධයක් තියෙනවා. ඒ වගේ නිසිලස මේ බුද්ධානුස්සතිය බුද්ධං සරණං ගච්ඡාමි ඉතිපි සෝ භගවා අරහං ආදී වශයෙන් නිසිලස දැනුමට ගත්තොත් ටිකෙන් ටික අවබෝධයට එනකොට ඔබ කියන විදියට ඔළුව ගිනි අරගෙන නෙමෙයි ඔළුවේ 1000 දුක් කරදර තියෙනවා කිව්වත් ඒ ආරම්මණයන් ඉදිරියේ රාග දෝෂ මෝහයන්ට සකස් වෙන්නේ නැතුව නිවුණු හිතකින් සමාධියෙන් සම්ම ප්‍රඥාවෙන් ඒක දැක ගන්න පුළුවන්කම තියෙනවා. දැන් බොහෝ කෙනෙකුට නැහෙනේ. කොච්චර මේ ඉතිපිසෝ ගාතාව කිව්වා. බුද්ධානුස්සතිය වඩනවා කිව්වා. පුංචි අරමුණේදී පවා එක්ක තදින් මැලෙනවා එක්ක තදින්ම ගැටෙනවා. දැන් ඔබ කියන විදියට
උපෝසත දිනේ එදා ඉතින් අපේ රටේ සාම්ප්‍රදායිකව අපේ මුළු ජීවිතයේම සීල සමාධි ප්‍රඥා ගුණ වැඩෙන. නමුත් බහුතරයක් සාම්ප්‍රදායික පොහොය දවස ගැන හිතනවා එහෙම. පොහොය දවසේ දවස ගත කරලා ගෙදර යනකොට හරි පොහොය දවසේ දැන් මේ මාර්ගය තුල ඉන්න වෙලාවක හරි කවුරු හරි කිව්වොත් එහෙම ඔබේ ප්‍රිය කෙනෙකුට අන්න මහා විපතක් කරදරයක් වෙලා කියලා. අනේ අපොයි මට මොකද උනේ කියලා කෑ ගහගෙන ගියොත් වැඩි පිරිසක් බොහොම කලබල වෙනවා. ඒ தත්ත්වයටපත් වුණා. මෙතෙක් මේ අපි කරන මාර්ගය තුල හැබැයි ප්‍රයෝජනයක් තියනවද කියලා අපි අපේ මහලා බලනවා. මෙන්න මේ නිසා තමයි මුල පටන් හැබැයි පරිසරයක්. ඒ මාර්ගය තුල තථාගත බුදුරජාණන් වහන්සේ අපිට අද මුණ ගැහුණා නම් මුණ ගැහෙනවා නම් භාග්‍යවතුන් වහන්සේ මොන විදියට අපිට මාර්ගය පෙන්වා දෙයිද කියන මේ ධර්ම මාර්ගය ඔස්සේ දැකලා අපේ මාර්ගයට ඒම අවශ්‍යයි. ඉදිරි තව කොටසක් අපි සාකච්ඡා කරමු. එහෙම සන්නන්ස මා තව කාරණා පිළිබඳව ඔබ වහන්සේගෙන් විමසා දැන ගැනීමට සතුටුයි. අපි විහාරස්ථානයට යනවා, මල් පහන් පූජා කරනවා, වන්දනාමාන කරනවා, බුදුජාන් වහන්සේ අභියස ගිහිල්ලා අපි ඊටාම ශ්‍රද්ධාවෙන් අවබෝධයෙන් බුදුජාන් වහන්සේගේ ගුණ සිහිපත් කරගෙන අපි ආමිස පූජාවන් සිද්ධ කරනවා. අපි නිවසේ දානමය පින්කම් සංවිධානය කරනවා. ඒ හා සමගාමීව ස්වාමීන් වහන්සේලාට දන් පැන් පූජා කරනවා. මේ තුලින් අපි බුදුජාන් වහන්සේ දැකීම බාහිරව සිදු කරනවා වගේම ඒ අභ්‍යන්තරයේ සිදු කරනවා කියලා මට වෙලාවකට හිතෙනවා ස්වාමීන් වහන්සේ. මේ කාරණා පැහැදිලි කර ගැනීමට හැබැයිවටම එහෙම තමයි පුතේ දැන් සිද්ධ වෙන්න ඕනේ. දැන් මම ඔබෙන් ඇහුවොත් එහෙම ඔය කියපු කාරණියත් එක්ක ඇයි බුද්ධ පූජාව තියෙන්නේ? තියන්නේ කුමක්ද කියලා. පුතේ ඉහළම ගෞරවයෙන් බුදුරජාණන් වහන්සේ ජීවමානව වැඩ සිටිනවා වගේ ශ්‍රද්ධා ගෞරවයෙන් තියෙන්න ඕනේ. හැබැයි වඩා වැදගත් වෙන්නේ ප්‍රතිපත්ති පූජා. නහි මයිහන් මාලා ගන්ධාදීහි පූජා කරොන්තා. මම පූජං කරොන්ති නාම ධම්මානුධම්ම පටිපජ්ජන්තා. ධම්මපදට්ට කතා අටුවාවේ කියනවා අර ධම්මාරාම හාමුදුරුවෝ කතා මතක ඇතිනේ. බුදුරජාණන් වහන්සේ තව 3 මාසෙකින් පිරිනිවන් පානවා කියලා චාපාල චේතිස්ථානයේදී ආයු සංස්කරණයේ අත්හැරි වෙලාවේ පෘථග්ජන භික්ෂුන් වහන්සේලා හඬා බැලපෙමින් දුක් වෙමින් උන්වහන්සේගේ වටේ හිටියා. එක්තරා භික්ෂුන් වහන්සේ නමක් පැත්තකට වෙලා ඉන්නවා. ඒ අනිත් අය දකින විදිය පැත්තකට වෙලා ඉන්නවයි කිව්වේ. මේ පණිවිඩය අරගෙන ගිහලා බුදුරජාණන් වහන්සේට කියනවා අපිට ඔබ වහන්සේ ගැන හරි දුකයි. තව 3 මාසයක් ජීවත් වෙලා ඉන්නේ. හැබැයි අර නමට එහෙම නැන පැත්තකට වෙලා ඉන්නවා. බුදුරජාණන් වහන්සේ දන්නවා මහා කරුණිකයි. මේ ඇත්තන්ට හැබැයි කතාව පෙන්නලා දෙන්න ඕන නිසා වඩින්න කිව්වා. ඒ භික්ෂුව වැඩියා. උන්වහන්සේට පසු කාලේ හඳුන්වන ධම්මාරාම කියලා. අහනවා ඇයි මේ කුමක්ද කියන්නේ? භාග්‍යවතුන් වහන්සේ මට කියන්න දේශනා කර මම වැරදි නම් නිවැරදි කරන්න මොකද්ද? භාග්‍යවතුන් වහන්සේ නේද දේශනා කළේ බුදුරජාන් වහන්සේට කරන උතුම්ම ගෞරවය නම් ධර්ම මාර්ගය අනුගමනය කරලා පිළිවෙත් මාර්ගය තුලින් මේ සසර ගමනින් කෙලවර කරන අත්මිදන ඒ චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධයෙන් සැනසෙන්න කියලා මට තාම බැරි වුණා. භාග්‍යවතුන් වහන්සේ තව 3 මාසෙකින් පිරිනිවන් පානවා. ඊට මත්තෙන් මම සීල සමාධි ප්‍රඥා ගුණ වඩලා මම මේ ගෝර වූ සසරෙන් අත් මිදෙන්න ඕනේ. චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධයෙන් සම්ම ප්‍රඥා ලබන්න ඕනේ. ඒ වෙනුවෙන් මම උත්සාහ කරන්නේ භාග්‍යවතුන් වහන්සේ මට දේශනා කරන්න මම වැරදිද කියලා. නැහැ. ඔබ වැරදි නැහැ. ධම්මාරාමෝ ධම්මරතෝ ධම්මං අනුවිචින්තිය. ධම්මං අනුස්සරම් බික්ඛු සද්ධම්මාන පරිහායති. මේ ධම්මාරාම වගේ ධර්මයේ තුල හැසිරෙනවා නම් බුදුරජාන් වහන්සේට කරන ගෞරවය කවදාවත් මේ විදිහට ධර්මයේ මෙනෙහි කළා මාර්ගය තුල හැසිරීමෙන් කටයුතු කරනවා නම් සද්ධර්මයෙන් පිරිහෙන්නේ නැහැ. ධර්ම මාර්ගයෙන් බැහැර වෙන්නේ මේ මග අනුගමනය කරන්න. ඒ නිසා පුණ්‍යත්නි පුතේ දන් දෙන, සිල් රකින, මල් පහන් පූජා කරන හැම වෙලාවකම අර මලින් සුවඳින් පූජා කිරීම හොඳයි. අපත් මුලින්ම දැක්ක කුඩා කාලේ අපි පුරුදු වුණේ මල් පහන් සමගනේ. හැබැයි ගැඹුරු අවබෝධයට අපි එනවා. වඩාත්ම වෙන්නේ ප්‍රතිපත්ති පූජාව තුළින් එකද මලකින් නමුත් මට පුළුවන්ද තථාගත බුදුරජාණන් වහන්සේගේ පරමාර්ථ ධර්මය දකින්න කියන. එයින් අදහස් කරන්නේ මල් එකක් පූජා කරන කෙනෙක් නෙමෙයි. මල් බොහෝමයක් පූජා කරනකොට පරමාර්ථ ධර්ම වශයෙන් අපිට මෙනෙහි කරන කාලයක් හදා ගන්න පුළුවන්. තව ඒට උපකාරක ධර්ම ගොඩක් ඇති කරගන්න පුළුවන්. නමුත් ලක්ෂක ප්‍රමාණයක් එහෙම කළත් අර තික්ඛින්ද්‍රිය කියන තැනින් බුදුරජාණන් වහන්සේ සරණ යනවා කියන තියුණු ආකාරය පරමාර්ථ ධර්ම වශයෙන් සරණ යනවා කියන තැනට එන්න නම් මේ මල පරවෙල යන්නාසේ කයත් ජීවිතයත් කයත් කියන තැන රූපස්කන්ධය ජීවිතයත් පැවැත්මත් කියන තැන ස්කන්ධ පංචකයම ගන්න ඕන. බලන්න පැහැදිලිද කියලා ඔබට කාටත්? දැන් අපි කය කියපු තැන ස්කන්ධ පංචකය නෙමෙයි. එතන රූපස්කන්ධය විතරයි.
ඒ කියන්නේ පඨවි විහාපෝ තේජෝ වායෝ කියන මේ කය. හැබැයි ජීවිතයේ පැවැත්ම කියන තැන ස්කන්ධ පංචකයම. රූප වේදනා සංඥා සංකාර විඥාන. ඔබ නෙමෙයි. දැන් මේ අහගෙන ඉන්න කවුරු හරි කියන්න පුළුවන් මට දැන් ජීවිතේ මේපා වෙලා. ජීවිතේ මේපා වෙලා ඔය හොඳට ඉන්නේ මොනවද ඔබට අඩු? ඉන්න හිටින හොඳ ගයක් තියෙනවා. කවුරුත් කියන විදියට. දරුවන්ගේ සාම්භාරයක් වරදරකුත් නැහැ. රැකියාවකුත් තියෙනවා නැත්තම් තිබුණා. මිල මුදලුත් තියෙනවා. යාන වාහනක් තියෙනවා. ඔය ලෙඩක් දුකක් පේන්නෙත් නැහැ. සමහරට කියන්න පුළුවන් ඔය කෙස් ටික තාම කළුයි. සුදු වෙලත් නැහැ. දැන් මේ ඔක්කොම කියලා මොනවද ඔබට තියෙන ගැටලුව? ඒ වුණාට මගේ හිතේ සතුටක් නැහැ. කොයිතරම් ලැබුවා සැනසෙල්ලක් නැහැ. මේ හිත හරියට කරදර කරනවා. දෙනකන් හොඳයි. මේක ගත්තම නම් මගේ කොහොම සම්පූර්ණයි. හොඳට නිින්ද යන්න පුළුවන්. හැබැයි දැන් නම් ඒක ඇති කියලා හිතනවා. මට කවදා සතුටුත් නැහැ. මට ඊළඟට මහ බයක් තියෙනවා. මගේ මේ දේවල් නැති වෙයිද කියලා. මගේ ළඟින් නැහැ මාව දාලා යයිද කියලා. මට හරියට මොකද්දෝ කියාගන්න බැරි දැන් දුකක් තියෙනවා. ඔන්න ලොකු අදහසක් ඔබ කියන විදිහට මේ කියනවා. දැන් මේ මොකද්ද වෙලා තියෙන්නේ? මේ රූපස්කන්ධයේ රූපේ කය ප්‍රශ්නයක් නෙමෙයි. කියන විදිහට කයේ ගැටලු තියෙනවා. වෛද්‍ය විද්‍යාව තුලත් අපිටත් දැනෙනවා. කාටද හිසේ වේදනාවක්වත් නැත්තේ? කාටද දැන් ওই නමාගෙන ඉන්නකොට නේද රිදෙනවනේ අර ආපෝ ධාතුවයි වායෝ ධාතුවයි විසිරෙනකොට දැන් ওই රිදෙන පටන් ගන්නවා. හැබැයි ධර්මයෙන් දැක්කොත් එහෙම තික් ඉන්ද්‍රිය ලෙස මේ කය අනිච්ච දුක්ඛ අනාත්ම තිලක්කනට යටත් නම් ඇයි මගේ කරගන්නේ? මෙතන මම ඉන්නවද? මට ඕන විදිහට මේ පවතින්නේ මේ විදිහට දකිනකොට මොකද වෙන්නේ? අපි අර හිතෙන් ගන්න එක මගේ කරගත්ත දුක් වේදනාව හිතෙන් අයින් වෙනවා. හිතෙන් අයින් වෙච්ච ගමන් මොකද වෙන්නේ? අර වේදනාව දැන් ඉවත් වෙලා යනවා. නැති වෙලා යනවා. දැන් ඕක හිතෙන් අයින් වුණාම මොලයට ගන්නෑනේ. දැන් අපි අවබෝධයෙන් දැන් අමතක කරන්න හදනවා සමහර අය. හැබැයි ඒව නම් සැරෙන්සර ඔද්දල් කරා උඩට ඇවිදින්න. Tamanට ඕන දේවල් උනේ නැති වුණාම මම කලකිරුණා මට එපා වුණා කියලා මං හිතා ගන්නම් මට එහෙම කෙනෙක් හිටියෙත් නෑ මට එහෙම දෙයක් වුණෙත් නෑ කියලා. හැබැයි ඔබම කියන විදියට කෙනෙකුට කිව්වනම් ඒ වගේ කෙනෙක් දකිනකොට ඔන්න එකපාරට මතක් වෙනවා. ඔබේ වචන මේ හෝස් ගාලා මට මතක් වුණේ ආ දකිනකොට. මටත් මෙහෙම කෙනෙක් හිටියනේ. දැන් කෝ මට අර කරපු නපුරුකම නිසා මම අමතක කළා. ඒ වුණාට ඒව දකිනකොට ඒ දකිනකොට නැත්තම් පුංචි දරුවෝ අර වගේ අය දකිනකොට මට මතක් වෙනවා. දැන් අර බලෙන් යටපත් කරපුවා එන්න පටන් ගන්නවා ගින්දරක් වගේ රිදෙන්න පටන් ගන්නවා. හැබැයි අවබෝධය. කොහොමද අවබෝධය? සරල කතා හොඳට මතකයි ඔබ මතක් කරන්නේ නැවත හේතුම් පටිච්ච සම්භූතං හේතු භංගා නිරුජ්ජති. අර සේලා භික්ෂුණිය සඳහන් කරා මාර්යා කැලේ භාවනා කරනකොට මාර්යා ඇහෙන්න සැලැස්සුවා. ඔබටත් අපටත් ඇහෙන්න පුළුවන් ওই වගේ දේවල්. ওই මට නොයෙක් දේවල් හිතෙනවා කියන්නේ. සමහරු කියනෝනේ. අනේ මගේ හිත වෙලාවකට මටම ලැජ්ජයි. සමහර දේවල් මේ හොඳ නැති දේවල් හිතෙන්නේ කියලා සමහරු කියනවා පුතේ. සමහර තරුණ දරුවෝ කියනවා. මේ වගේ දේවල් මට හිතෙනවා කියලා. හොඳ නැහැ කියලා. ඔය මාර සිතුවිලි එන්න පුළුවන්. සේලා භික්ෂුණීට කියන නුඹ කාටද අයිති? නුඹට අයිතිද? නුඹ කාටවත් අයිතිද? මෙයා කියනවා නයිදං අත්ත කතම් බිම්බං. මේ ආත්මේ මම කරපු දෙයක්වත් නේ. නයිදම් පර කතං අගං. කවුරුවක් කරපු මම කරෙත් නෑ කවුරුවක් කරෙත් නෑ. හේතුම් පටිච්ච සම්භූතං හේතු භංගා නිරුජ්ජති. පඨවියාදී හේතුම් පච්චය කරගෙන ප්‍රත්‍ය කරගෙන සකස් වුණා. හේතුන්ගේ විසිර යාමෙන් නැති වුණා. නිසා මමවත් මට අයිති නෑ. ඉතින් ඔබවත් ඔබට අයිති නෑ. මම ඔබෙත් නෙමෙයි ඔබ මගේත් නෙමෙයි. මේ සරල කතාව මතක් කරගන්න. මේ විදියට අපි දැක්කොත් දහම් ඇසින් විදර්ශනාවෙන් පුරුදු කරන්න. අහගෙන ඉන්න විතරක් නෙමෙයි. දැන් මෙතන ඉන්න පුළුවන් නිරෝගී වෙන්න අය. හැබැයි නිරෝගී කියලා සම්මුතිය හදාගත්තට මේ යටතේ දි รา ගෙන යාම තියෙන. ඕන මොහොතක් ලෙඩ වෙන්න ගිලම්බව තියෙන්න පුළුවන්. ප්‍රතිකාර කරන්න. කල්යතුව පරිස්සම් වෙන්න. දැන් ඔය අද කාලේ විශේෂයෙන් කියනවනේ පිළිකා වගේ රෝගවලට ශරීරය ගැන පරිස්සමෙන් ගැටිති ලප පළුදු වගේ තිබුණොත් ඒක වරදක් නේ. බුදුරජාණන් වහන්සේත් විනය පිටකේ බේසජ්ජක් හන්දකේ බෙහෙත් නියම කරා. මොකද මේ දුර්ලභව ලැබූ මනුෂ්‍ය ජීවිතයේ ධර්මයේ දැක ගන්න, Taman සැනහෙන්න, අනුන්ටත් මාර්ගය හදලා දෙන්න අපි ඒ මාර්ගයට එන්න ඕනේ. හැබැයි තෘෂ්ණාවෙන් නෙමෙයි. ඒක පැහැදිලිනේ. මමය මාගේ කාමභෝගී ජීවිතය ගත කරන්න ඕනේ තෘෂ්ණාවෙන් නෙමෙයි. අර පැවැත්ම තුළ සම්මුතිය තුළ සීලේ පිළිලා ධර්මයේ දැකගෙන අන්නයට යහපතක් කරනවා කියන හැඟීම පැවැත්ම කරන්න ඕනේ. හැබැයි අවබෝධයේ තියෙන්න ඕනේ හායොබ්බනා ජරාන්ත. මොනතරම් තරුණකම් තියනවා කිව්වත් කෙලවර මොකද්ද? දි รา ගෙන යනවා. ඒ දි รา ගෙන යාම තියෙන නිසා දැන් මොකද කරන්න? අනේ මම දි รา ගෙන යයි කියලා අඬනවද? ඒ නිසා දැන් මම පින්තූරයක් අරගෙන තියාගන්න ඕනේ. වයසට ගියාට පස්සේ ඒකවත් බල ඉන්න ඕනේ. එහෙම හිතන්න නෙමෙයි. එහෙමනම් තණ්හා මදමාන දිට්ටි බැහැර වෙන්න මගේ සිත සිහිය පිහිටවන්න ඕනේ. දැන් ඔබෙන් ඇහුවොත්
රෝහලකට ගිය වෙලාවේ හොඳටම අපවිත්‍ර ගොඩකට වැටිලා ඒ වැතිරිලා තමන්ගේ කරගන්න බැරුව මැෂින් එකට දාලා එහෙම කරන කෙනෙක් දැක්කොත් මොකද වෙන්නේ? ඔබ තරුණයි, ඔබ නිරෝගී. මොකද දැනෙන්න ඕනේ? නාහය අකුලගෙන එළියට දුවන එකද? නෑ. ඒ අය සුවපත් වේවා කියලා ප්‍රාර්ථනා කරලා, තෙරුවන් ගුණ මෙනෙහි කරලා අදිෂ්ඨාන කරලා, ඒ කය තුලින් තමනුත් දැකලා මමත් මේ ස්වභාවයටපත් වෙන්න පුළුවන්. ඒ නිසා ඒ ඇත්ත කෙරේ කරුණාවක් අනුකම්පාවක් ඇති කරගෙන මමත් ඇති වෙනවා. ඇති කරගන්න මමත් මේ ස්වභාවයටපත් වෙයි. සංසාර ගමන මොනතරම් භයානකද. දැන් මට මේ අතපය දික් කරන්න පුළුවන්, ඔසවන්න පුළුවන්, ලෝකේ බලන්න පුළුවන්. මට ඒ විදිහේ ගැටලුවක් නැහැ. හොඳට හැම මස් කෙස් තියෙනවා. ඒ වුණාට මමත් ওই ස්වභාවයටපත් වෙන්න පුළුවන්. ඒ නිසා මම මේ කය මුල් කරගෙන ජීවිතේ මුල් කරගෙන කිසිවක් කෙරේ දැඩි ඇලෙන්නවත්, තරහවක් වෛරයක් ඇති කරගන්නවත්, නපුරුකම් කරන්නවත්, වැඩි පිරිසකට නපුරුකම් කියන තැන ඒ වචන නිතර දේශනා කරන්නෙත් නැහැ. නමුත් ඉතින් දේශනා කරනව තේරුම් ගන්න ඕන නිසා තරහව, වෛරය, ඊර්ෂ්‍යාව, නපුරුකම්, අනුන්ගේ දේවල් ගන්න හදන එක, රහසේ පව් කරන එක කොච්චර එපයි කිව්වත් මහ විපතක් වෙනවද කිව්වා. Tamanට ජීවත් වෙන මිල මුදල් තියෙද්දි, ධනය ගේදරක් තියෙද්දි ඒ සොරකම් කරන්න හදන එක, ওই මත්ද්‍රව්‍ය විකුණන එක පුතේ බලන්න. ඒ වගේ දේවල් කරගෙන නපුරුකම් කරන එක. දැන් මේ දේවල් හරි ඇයි මෙහෙම කරන්නේ? නුඹ ඔය ඔච්චර දේවල් කරලා ඔය නුඹේ ශරීරයේ තිබෙන නිය කැබැල්ලක තරම් හැබෑයිතියක් තියනවද? නුඹ දන්නවද සංසාර ගමනේ මොන විදිහේ ආයු ශක්තියක්, කර්ම ශක්තියක් අරගෙන ඇවිල්ලා තියනවද කියලා? ඔය නපුරුකම් කරලා මෙලව ජීවිතේනොත් බේරෙන්න ලැබෙන්නේ නැහැ නුඹට. හැබැයි නුඹත් නපුරු නරක නාමහල පවුලයට දෙමව්පියෝ සාමි භාර්යා පරම්පරා ගණනාවක් යනකම් නුඹට සැනසෙල්ලක් නැහැ. ඒ ලෞකික වශයෙන්. හැබැයි පරලෝක වශයෙන් නුඹට සැනසෙල්ලක් තියෙනවද? මුළු ලෝකයක් මෙහෙම කියද්දි නුඹට මරණින් මතු අපාය ඉපදිලා අප්‍රමාණ දුක් විඳින්න වෙයි. ඔය මිල මුදල් වලින් ඔය ඉඩ කඩම් ගත්තට, යාන වාහන ගත්තට, සතර පාය ගිහලා තිරිසන් ලෝකෙ ගිහලා පණුවෙක් කියලා උපදී. නුඹට මොකද්ද තියෙන දේ? එහෙම වෙන්න එපා කියලා ඒක දැක්මක් ඇති කරගන්න. අන්න ඒ ස්වභාවය තමයි අපි ඇති කරගන්න ඕන. ඒතර මේ පුතා ප්‍රශ්න කළා වගේ පුතේ මල් පහන් පූජා කරනකොට, දන් දෙනකොට පරමාර්ථ වශයෙන් බුදුරජාණන් වහන්සේ නේද අපි මේ සරණ ගියේ. බුදුරජාණන් වහන්සේගේ ධර්ම මාර්ගය නේද අපි අනුගමනය කරන්නේ කියන තැනක ටික ටිකවත් අපි මෙනෙහි කරන්න පටන් ගත්තොත් අපේ හිතේ නිවීමක් සැනසෙල්ලක් ඇති වෙනවා. මේ තරුණෙත් වහන්නේ නැහනේ. ඔබ වහන්සේ ඔහොම දේශනා කරනදී අපිට වැටහෙනවා. ඒ වුණාට අර බල නෙලින්නය කරන දේ ඔය ගොඩක් අය මෙහෙමනේ. ඉතින් ඒ නිසා අපිත් ওই විදියට කරේ නැත්තම් මොකද වෙන්නේ? අපිට නම් ඉතින් ජීවත් වෙන විදියකනේ අපිට ඉතින් කානුව වැටෙන්න තමයි වෙන්නේ. දැන් ওই කතාව ඊළඟට කියනවා. නෑ. එහෙම වෙන්නේ නැහැ. ධර්මානුකූල ජීවිතයේ තුල යහපත් කල්යාණ මනුස්සයන්ගේ ආරක්ෂා තියෙන ඔබ හිතලා බලන්න. ඔබට දැන් ඒක නම් කමක් නැහැ හිතට ඉලක්ක කරා. යම් කෙනෙක් ලොකු ධනයක් නැහැ. ඔය කියන විදියට ලොකු බාහිර පෙනුමකුත් නැහැ, මුතුමැණික් රත්තරන් වටින ඇඳුනුත් නැහැ. හැබැයි සත්පුරුෂ මිනිස්සුયો ඉන්නවා. මොකද ඔබට හිතෙන්නේ? මේ වගේ මිනිස්සු දකින්නකොට තමයි දෙවියොත් ඉන්නවා කියලා හිතෙන්නේ. අහිංසක මිනිස්සු. ලොකුවට නැති වුණාට මේ මිනිස්සුන්ට උපකාරයක් උදව්වක් කරන්න ඕනේ. මේ හදපු දෙමව්පියන්ට පවා නිවනම ලැබෙන්න ඕන පින් සිද්ධ වෙන්න ඕනේ. ලොකුවට යමක් නැතුණාට මාලිගාවක් වගේ මාලිගාව වගේ තිබුණ නැත්නම් වරදක් නෙමෙයි. ධර්මානුකූල තියෙන එකේ වරදක් නෑ. හැබැයි එහෙම දෙයක් නොවුනට මේ වගේ මිනිස්සු මොන තරම් සැනසෙල්ලද? හිතලා බලන්න පින්නත්. හැබැයි අනිත් පැත්ත බලන්න. ඒ කතාව ඔබේ කතා කරගන්න එපා. මොකද්ද? ওই ලොකුවට පේන තිබුණට තව එපා කියන්නේ නේද? යන්න නම් එපා ළඟටවත් මහා නපුරු මිනිස්සේ. දැන් මොකද මේ කියන්නේ? ඇයි එහෙම වෙන්නේ? පින්නත් බලන්න ජීවිතයේ ගැඹුරින් දකින්න. බුදුරජාණන් වහන්සේ නම් මේ මහා කාරුණිකයන්න් වහන්සේ, මහා ප්‍රඥාවන්තයන් වහන්සේ සරණ යන අපි ලක්ෂ වාර ගණන් කියමින් අපි මොනවද හිතන්නේ කියන්නේ කරන එක උන්වහන්සේටත් කරන ගෞරවය අපි පව් සිද්ධ කරගන්නවා. උන්වහන්සේ සරණ යනවා කියමින් මහා නපුරුකම් කරනවනේ. ඔබම හිතනවනේ දරුවනේ නුඹලා කියන්න නම් එපා අපේ දරුවෝ කියලා. අපි විදියට මේ අතිජාත දරුවන් හැටියට ගුණගරුකව හැදෙන්නේ නැත්නම් අපි මොනතරම් සත්පුරුෂෝද ජීවත් වෙන්නේ? අසවල් ගෙදර කියනවා අපේ දරුවෝ කියනවා හැබැයි නුඹලා නපුරුකම් කරනවනේ. ඇයි එහෙම කරන්නේ? එහෙම කරන්න එපා. ලෞකික වශයෙන් හිතලා හිතන්න. ඊළඟට පරමාර්ථ වශයෙන් සසරක්, මරණයක්, ඊළඟ ජීවිතයක් ගැන හිතලා මෙලව සතුටින් ජීවත් වෙන්න. ඒ නිසා අරය මෙයා කියනට වඩා අරය මෙයා කියන ඔබේ වචන ඒව හොඳයි සත්පුරුෂකමත් එක්ක, ගුණවන්තකමත් එක්ක. හැබැයි නරක කොටස් පෙන්නගෙන ඒකට උදව් කරනවා කියන්නේ මායයට උදව් දීලා Tamanට සැනසෙල්ලක් නැහැ පින්වත්නි. ඔය ලෞකික වස්තු හට අරගෙන බිඳී යනවා. හදාගත්ත හිත පමණයි Tamanට තියෙන. ඔබ හිතන්න රටක මහරජතුමා නායකය වුණා. ලෙඩ වෙලා ගිලන් වෙලා ඇඳක ඉන්නකොට මොනවද හිතෙන්නේ?
තමන්ට තියෙන සැනසෙල්ල මොකද්ද? තමන්ට හිතුන මම මරණින් මතු අපායයි කියලා. මේ ජීවිතේම කරපු කියපු දේවල් ගින්දරක් වගේ තමන්ට දැනෙනකොට පුච්චනවා වගේ මොනතරම් දුකද දැනෙන්නේ. මෙන්න මේ නිසයි ධර්මානුකූලව දැක ගන්න ඕනේ. ඊළඟ තව දහම් කොටසක් අපි ඊළඟ සාකච්ඡා කරමු පුතේ. එමය අපි හැමදෙරනේ අපිට මේ බුද්ධානුස්සතිය බුදුජාන් වහන්සේ හදවතින් දැකීම පිළිබඳව බොහෝ දේ සාකච්ඡා කරන්න තිබුණා. නමුත් ඉතින් කාල වේලාව අද දවසේ නිමාවටපත්ව තිබෙනවා. ඒ නිසා අපි මේ වැඩසටහන නිමාවටපත් කරමු. මේ කියන කාරණාවන් බුදුජාන් වහන්සේ හදවතින් දකින හැම මොහොතකම අපේ ජීවිතයේ ගුණධර්ම වඩා ගන්නවා නම් මෛත්‍රියෙන් තවත් කෙනෙක් දිහා බලන්න පුරුදු වෙනවා නම් ඒ ගුණධර්ම තුල අපට සමාජය තුල නොබියව ජීවත් වෙන්න පුළුවන්කම ලැබේවි. අද බොරටුව මෝල්පේ පදිංචි ලීලානි පද්මසිරි ප්‍රනාන්දු මහත්මිය ප්‍රධාන ඒ පවුලේ පින්වතුන් මේ පින්කමට දායකත්වයේ ධර්මින් මේ සද්ධර්ම කතිකාවත ලෝකයටම sannivedanaya කළා. ඒ පින්වතුන්ට අපි පුණ්‍යානුමෝදනාවන් සිදු කරන්නේ. පුතේ අපි ඊළඟ දවසකටත් නැවත බුද්ධානුස්සතිය තවදුරටත් වඩන්නට අදිෂ්ඨාන කරගන්න බොහෝම සල්පයක් තමයි අදත් කාල වේලාව අනුව අපිට සාකච්ඡා කරන්න පුළුවන්කම තිබුණේ. ඔය ඇත්ත උනත් ඊළඟ දවස් සහභාගී නොවුනට නිවසේ සිට එය දකින්න අහන්න පුළුවනි. කෙටියෙන් සඳහන් කළොත් ඔබට බුද්ධානුස්සතිය අවසන් කරන්නේ ඔබ පුරුදු අදහසත් එක්ක අප භාග්‍යවතුන් වහන්සේ රාග දෝෂ මෝහාදී සියලු කෙලෙසුන් මුළුමනින් නැති කළසේක. රාගාදී කෙලෙස් සතුරන් ජයගත්සේක. රහසින්වත් පවු නොකළසේක. සියලු දෙවි බඹු මිනිසුන්ගේ ආමිස ප්‍රතිපත්ති පූජාවන්ට සුදුසු වනසේක. අරහං නම් වනසේක. ඒ අරහං නම් වූ බුදු ගුණයට මාගේ ජීවිතේ පූජා කරමි. මාගේ ජීවිතේ පූජා වේවා. අරහම්ය අරහංය අරහන්‍ය. ඒ අරහං බුදු ගුණය මාගේ ජීවිතය තුලින් මා දැක ගන්නෙමි. ඒ අරහන් බුදු ගුණයට මාගේ ජීවිතය පූජා කරමි. පූජා වේවා. පින්වත්නි, ඒ ඔබ අපි පවසන සජ්ජහනා කරන භාවනා කොටස අපි අවසන් වශයෙන් සඳහන් කළා. හැබෑම අවබෝධයෙන් මා මෙතෙක් අපි විස්තර කරගත්තා වගේ බුද්ධානුස්සතිය යනු අවබෝධයෙන්ම කුමක්දයි හිතන්නට යයි කෙලෙස් නැසන මාර්ගයකට උදා කරගන්නට යයි ආරාධනා කරමින් අද දායකත්වයේ උසුන් ලැබුවේ මොරටුව මෝල්පේ පදිංචි ලීලානි පද්මසිරි ප්‍රනාන්දු මහත්මියන්, පී දමිත් ලලන්ත ප්‍රනාන්දු පුතුණුවන්, පී මනුෂා මුතුමාලි ප්‍රනාන්දු දුව මහත්මියන්, බී ලක්ෂිත උදයංග පුතා මහත්මාණන්, ඒ පුතුණු දෙපළ දියණිය ඇතුළු දරුවන් විසින් මාස 7කට පෙර පී බන්දුල පද්මසිරි ප්‍රනාන්දු මහත්මයා ස්වාමියා, ඒ වගේ දෙමාපියන් බී රිචඩ් ප්‍රනාන්දු මහත්මයා හා ග්‍රේස් ප්‍රනාන්දු මහත්මියන්, ඒ දෙමව්පියෝ MB සිරිසේන ප්‍රනාන්දු මහත්මයා, MB වයලට් ප්‍රනාන්දු මහත්මියන්, ඒ වගේම වසර 3කට පෙර පල්ලෝ සපත් පී සිල්නට් ප්‍රනාන්දු සහෝදරියට, පී කිසිරි ප්‍රනාන්දු මහත්මයා ඇතුළු ඔබ හැම පරපුරකම යෙදුණු සියලු ඥාති හිත මිත්‍රාදීන් නමින් පුණ්‍යානුමෝදනා සිද්ධ කරන්නට බලාපොරොත්තු වෙනවා. ස්වාමියා දෙපරපුරේම දෙමව්පියන් ඇතුළු සහභාගී වෙන ඔබ මේ ශ්‍රවණයේ සාකච්ඡා ශ්‍රවණය කළ ඔබ හැම නමින් යෙදුණු සියලු ඥාති හිත මිත්‍රාදීන් නමිනුත්, ඒ වගේම උපදේශක මහත්මාණන් උපදේශකවරයෙක් හැටියට කටයුතු කළ කේ ආර්ය සිරි ගුරු පියාණන් නමින් ඇතුළු ඔබ හැම නමින් යෙදුණු සියලු ඥාති හිත මිත්‍රාදීන් නමින් මේ පින් අනුමෝදන් වේවා. ඒ හැම නිදුක්ව නිරෝගීව සුවපත් උතුම් චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධයෙන් අමා නිවනින් සැනසෙත්වායි පින්පතා සාදු කියනවා. ඉදන් වූ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදන් වූ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු. ඉදන් වූ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. පින් කැමැති සියලු දෙවියන් පුණ්‍යානුමෝදනා ලබා සතුටු වන්න. සතුටටපත් වුණා වූ සියලු දෙවියන්ගේ කරුණා මෛත්‍රින් පින්නිතුල් දේමිත පුතාට සුබ උපන් දිනයක් අද දවසේ ප්‍රාර්ථනා කරනවා. පී තිනෙත් සේනිත, පී කියාරා ආරාධ්‍යා, කේහාන් කස්සප, කිරන් කාශ්‍යප, කෙවින් කල්පේෂ්, ඒ මුණුබුරු මිනිබිරියන් සියලු දෙනාටම, අමල් කලමුල්ල බෑනු පුතුණුවන්, චතුරි දයාවංශ ලේලිය දියණිය ඇතුළු පවුලේ හැමටත් සහභාගී ඔබ හැමටත්
මේ සාකච්ඡා ශ්‍රවණය කළ ඔබ හැම දිනාටම ඒ වගේම අප පින්වත් බොරලන්දේ වජිරඥාන නායක ස්වාමීන් වහන්සේගේ උපන්දින වෙනින් උන්වහන්සේටත් නිදුක්ව නිරෝගීව සුවපත්ව සියලු කායික මානසික සුවයන් පිණිස ධර්මානුධර්ම පිළිවෙත් මගේ හැම සැනසෙල්ල පිණිස චමිල මදුසංක පුතුණුවන්ටත් කාර්ය මණ්ඩලයේ හැමටත් සියලු සැනසෙල්ල යහපත් අභිවෘද්ධිය පිණිස වේවා. පුණ්‍යානුමෝදනා ලබන සියලු දෙවියන්ගේ රැකවරණය නමදෝ වේවා. කොරෝනා උවදුර නැවතත් අපේ රටට නොපැමිණ අපේ රටුණු ලෝකයේ ඉක්මනින්ම බැහැර වේවා. සියලු ආරක්ෂා වේවා. සියලු දෙවියන්ගේ ආරක්ෂා නොමදව වේවායි දෙවියනට පින්පතා සාදු කියන. අවසානයේ අප හැම දිනාට මේ උතුම් චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධයෙන් අමා නිවන් පිණසම උපනිශ්‍රය වේවා. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං චිරං රක්ඛන්තු දේශනං චිරං රක්ඛන්තු ලෝක ශාසනං. සාදු සාදු සාදු. දැන් ස්වාමීන් වහන්සේට පරිස්කාර පූජාවන් අපි අෂ්ට පරිස්කාර පූජාව සිදු කරනවා. සංකේතාත්මකව අපි ලීලානි මහත්මියට සඳහා ආරාධනා කරනවා. සාදු සාදු සාදු. බතරමුල්ල පන්නිපිටිය පාරේ සිරි සුදස්සනාරාම සදහම් සෙනසුනේහි ගරු අනුශාසක ආචාර්ය පූජනීය මිරිසේ ධම්මික අපේ හාමුදුරුවෝ අද දවසේදී මේ මග ඔබ අපිට කියා දුන්නේ ජීවිතය ජීවත් කරවන්නට තවත් මොහොතකින් ධර්මය තුළ හැසිරෙමින්. එහෙමනම් ලබන සතියේත් අපි බුද්ධානුස්සතිය එහෙම නැත්නම් බුදුජාන වහන්සේ අවබෝධයෙන් දැකීම පිළිබඳව කතා කිරීමෙන් බලාපොරොත්තු වෙන අද සිකුරාදා මේ වැඩසටහන නිමාඩපත් කරනවා. හැම දිනාටම තෙරුවන් සරණයි.